समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्घ मुक्धं धम्मस्सवන कालो अयं भदन्ता धम्मस्सवන कालो अयं भदन्ता धम्मस्सवන कालो अयं भदन्ता नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स आरभथ निक्कमथ युञ्जत बुद्ध शासने धुनात मच्चुनो सेनं नलागारं कुञ्जरो योऽयमस्मिन् धम्म विनये अपमत्तो विहसति पहाय जाति संसारं दुःखसन्तं करिष्यति इति श्रद्धावंत කාරුණික පින්නතුනි අකණ්ඩව පවත්වාගෙන දින 10ක දහම් පුහුණු වැඩසටහනේ 7 වෙනි දවසට අදාළ ධර්ම දේශනාව සිද්ධ කරන්නටයි සූදානම. අපි පිළිවෙලින් නිවන් මඟ පැහැදිලි කරමින් දේශනා කරගෙන එන ධර්මදේශනා මාලාව තථාගත අමාමෑණී සරුවඥන් වහන්සේගේ ආර්ය අෂ්ටාංගික මාර්ගය හෙවත් දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය එහි අංග එකිනෙක ප්‍රායෝගිකව විස්තර කරමින් උපමා උදාහරණ මගින් විස්තර කරමින් ක්‍රමානුකූලව කොහොමද මේක අපේ ජීවිතවලට සහසම්බන්ධ කරගන්නේ මෙහි නියම අර්ථය සාධනය කරගන්නේ කොහොමද කියලා අපි ශක්ති ප්‍රමාණයෙන් දේශනා කරන දේශනා මාලාවයි මේ ඔබ ශ්‍රවණය කරන්නේ. අපි පසුගිය දින කීපයේ පුරාවටම මූල් අංග කීපයක් අපි සාකච්ඡා කළා. එහිදී අපි නැවත සිහිපත් කරගනිමු. නිවන් දකින්ද බලාපොරොත්තු වෙන කෙනා සහජ ප්‍රඥාවෙන් යුක්ත උත්පත්ති ලැබීම කියන එක අපි හැම වෙලාවෙම කියනවා. ත්‍රි හේතුක ප්‍රතිසන්දිලාභියෙක් වීම, ඊළඟට කම්මාන්තරාය විපාකාන්තරාදී අන්තරාකර ධර්මයන්ගෙන් පිරිසුදු වීම තුල එයා එවන් කෙනෙකුට එයාගේ සංසාරයේ පින්නකට හෝ දුක අත්දකින්න ලැබෙනවා. මොකක් හරි හේතුවක් නිසා දුකක් අත්දකින්න ලැබෙන වෙලාවේ දුකෙන් මිදෙන්න මගක් හොයනකොට සමස්ත දුකෙන් මිදෙන්න මාර්ගයක් සොයනකොට එයාට අපි කියවා තෙරුවන්ගේ ඇසුරට පැමිණීම, තෙරුවන් හඳුනා ගැනීම. තෙරුවන් කියන්නේ කොයිතරම් වටිනා දෙයක්ද කියන එක Tamanට වෙන සරණක් නැහැ. තෙරුවන් සරණ පමණයි කිය තෙරුවන්ගේ ඇසුරට ඇවිල්ලා තෙරුවන් සමාදානය වෙලා ඊට පස්සේ එයා සත්පුරුෂ කල්යාණ මිත්‍රෙක් කරා එන බීමහා ශ්‍රද්ධර්ම ශ්‍රවණය කිරීම කියන තැන් එයා මේ චතුරාර්ය සත්‍ය කතාව ශ්‍රවණය කර ගැනීම කියන පළවෙනි කාරණය. සම්මා දිට්ඨිය. පළවෙනි කාරණේ තමයි සුතමේ ප්‍රඥාවට පැමිණීම කියන තැන. දුරස කතමංච බෙක්කවේ සම්මා දිට්ඨි දුක්ඛේ ඥානං කියන තැන අපි පැහැදිලි කළා. දුර සම්මා දිට්ඨිය කියලා කියන්නේ දුක පිළිබඳ සුතමේ ඥානෙට එන්න ඕනේ. දුක පිළිබඳ චින්තාමය ඥානය, දුක පිළිබඳ භාවනාමය ඥානය කියන තුන. භාවනාමය ඥානය අපි අන්තිමට සම්මා සමාධියදී කතා කරනවා. දුක පිළිබඳ සුතමේ හා චින්තාමය ඥානය පූර්ව ප්‍රතිපදාවක් හැටියට පුරුදු කරගන්න මුලින් ඒ සම්මා දිට්ඨියෙන්ම ආරම්භ කිරීමේ වැදගත්කම කොපමණද කියලා ඔබලට මේ මූලික දේශනා මේ දේශනාවට ඉස්සෙල්ලා අපි කරලා තියෙන දේශනාවන් ශ්‍රවණය කරොත් පැහැදිලි වෙයි. ඒවා නැවත නැවත ශ්‍රවණය කරලා මේ දේශනාව අහන්න කියලා මම ආරාධනා කරනවා. මොකද මේ දේශනාව මේ මැදින් කියන එකක් නෙමෙයි.
මේක එක දිගට පවත්වාගෙන ආපු දේශනා මාලාවක් නිසා ඔබ මේකේ පළවෙනි ධර්ම දේශනාවෙ ඉඳලම ශ්‍රවණය කරොත් තමයි මේ දේශනාවට සම්බන්ධ වෙන්නේ. එතකොට දැන් මේ පළවෙනි අපි සාරාංශයක් කතා කරොත් අපි ලෞකික වශයෙන් සම්මාදිට්ඨිය ආරම්භක සම්මාදිට්ඨියට අපි සුතමේ ප්‍රඥාවෙන් චින්තාමේ ප්‍රඥාවෙන් සත්පුරුෂ කල්යාණ මිත්‍රෙක් කරා එළඹිලා මේ චතුරාර්ය සත්‍ය කොහොමද කියලා ආසා දැනගන්නවා. ඒ දුක්ඛ සත්‍යයේ කොපමණ ප්‍රභේද සහිතද කියලා චින්තාමේ නුවණින් නාම රූප විශ්ලේෂණය කරමින් විභේද කරමින් විචේ කරමින් ඒක වෙන්කොට හඳුනා ගැනීම කරන්න ඕනේ. මේ නාම රූප කොයිතරම් සියුම් මට්ටම සම්මුති පරමාර්ථ උදේවය දක්වාම මේ සුත්තමේ ප්‍රඥාව අපි අරගෙන යනවා. ඊළඟට සම්මා කියන්නේ ඊට පස්සේ දුක්ඛ සත්‍ය විතරක් නෙමෙයි සමුදය සත්‍ය, නිරෝධ සත්‍ය, මාර්ග සත්‍ය කියන මේ සමස්ත චතුරාර්ය සත්‍ය පිළිබඳව අපි දැනුවත් වීම සිද්ධ කරගෙන ඒ සුතමේ ප්‍රඥාව යුක්තව සම්මා සංකල්පයට නැති නෙක්ඛම්ම සංකල්ප, අවියාපා සංකල්ප, අවිහිංසා සංකල්ප කියන ඒ නිවන් දකින්න බලාපොරොත්තු වෙන කෙනාගේ යහපත් අදහස් උදහස් සිතුම් පැතුම් පිළිබඳව අපි කතා කරා. ඒ වගේ උතුම් යහපත් දැකීමක් තියෙන ආර්ය සත්‍යයන් පිළිබඳ මනා දැනීමක් තියෙන අවබෝධයක් තියෙන, ඒ කියන්නේ ප්‍රත්‍යක්ෂ අවබෝධය නෙමේ සුතමේ හා චින්තාමේ වශයෙන් අවබෝධයක් තියෙන කෙනෙක්, යහපත් අදහස් උදහස් තියෙන කෙනෙක් ඊළඟ මොකද්ද කරන්න ඕනේ? අපි කතා කරා සම්මා සංකල්ප වඩන්න ඕනේ. සම්මා සංකල්ප තුලින් සීලයට එන්න ඕනේ. සම්මා වාචා කම්මන්ත ආජීව ගැන අපි කතා කරා. ඊ අපි ආජීව පාරිශුද්ධ සීලය ගැන කතා කරේ. ඒතර කය වචනේ සංවර කරගෙන සම්මා කම්ම මේ අපි මේ ගොඩක් වෙලාවට අපි කතා කරේ මේ පොතේ තියෙන විස්තරයට අමතරව දැන් සීලය ගැන අපි කතමංච බික්කේ සම්මා වාචා කියනකොට අපි මේ පොතේ තියෙන මේක නෙවෙයි. නමුත් මොකද්ද සීලය? සීලය කොච්චර ගැඹුරුද? සීලය කොච්චර ආදරෙන් රකින්න ඕනද කියන එක අපි පැහැදිලි කරා. ඊ අපි කතා කරා මිච්ඡා ආජීවය. මොකද්ද මේ මිච්ඡා ආජීවය කියලා කියන්නේ? කියලා අපි කතා කරා. ඒදී අපි චතු පාරිශුද්ධ සීලය ගැනත් කතා කරා මං හිතන්නේ. ඒකෙත් අපි ප්‍රත්‍යසන්න සීලය ගැන අන්තිමට කතා කරලා අවසන් කළේ. මං හිතනවා අපිට තියෙන කාලයත් එක්ක තව සීලය ගැන තාම පුළුල් දේශනාවන් තිබුණත් මේ ඇති කියලා තව අපිට ඉදිරි අංග ටික විස්තර කරනකොට අපිට තව දින කීපයයි තියෙන්නේ. ඉතින් කෙසේ නමුත් මේ වීතික්කමන කෙලස් ධර්ම මම එතනින් පටන් ගන්නම් අද. ඒකත් අපිට වැදගත් වෙයි කියලා හිතනවා. මොකද අපිට ඒක දේශනා කරන්න වෙලාවක් නැහැ. ඒකත් මේකටම අපි අදාළ කරගමු. සීලෙන් අපි දුරු කරන වීතික්කමන කෙලස් කියලා කියනවා. මේ කෙලස් මට්ටම් තුනක් තියෙනවා. කෙලසුන්ගේ මට්ටම් තුනක් තියෙනවා. එකක් තමයි අනුසය මට්ටම. අනිත් එක තමයි පරිඋත් ทาน මට්ටම. අනිත් එක තමයි වීතික්කමන මට්ටම. අපිට වීතික්කමන අනුසය කෙලස් කියන જાතිය ඔයගොල්ලෝ දන්නවා. කෙලස්ගේ ස්වභාවය දැන් වීතික්කම අනුසය මට්ටමේ කියලා කියන්නේ සය කියන්නේ නිදා ගන්නවා කියන එකනේ. සය කියන පාලි වචනේ තේරුම නිදා ගන්න. අනුසය කියලා කියන්නේ භවය පාසාම නිද්‍රෝපකන ගිනි කන්දක් වගේ. නිද්‍රෝපගත ගිනි කන්දක් වගේ. නිදාගත්ත ගිනි කන්දක් වගේ. අභ්‍යන්තරයේ තියෙනවා හැබැයි මතු වෙලා නැහැ. නේව සංඥා නා සංඥාත බ්‍රහ්මයාටත් ඒ තියෙනවා අනුසය කෙලස්. අර ඇතම් ස්වාමින්වහන්සේලා අවුරුදු ගාණක් රහත් කියලා හිතන් හිටියන්නේ. අනුසය කෙලස් පේන්නම නැහැ. ධ්‍යාන වලින් යටපත් කරලා කල්ප ගාණක් කෙලස් ධර්මයක් දකින්නව නැතුව ඉන්නවා. ඒ බ්‍රහ්මයෝ. ඒගොල්ලෝ හිතන ඒගොල්ලෝ සම්පූර්ණ දුකින් නිදහස් වෙලා කියන එක ඒගොල්ලෝ හිතනවා. නමුත් එහෙම දෙයක් නෙමෙයි තියෙන්නේ. අනුසය කෙලස් කියන්නේ ඇත්තටම නිද්‍රෝපගත ගිනි කන්දක් වගේ හිත අභ්‍යන්තරයේ තියෙනවා. අපි ගාව ඒවා හැම වෙලාවෙම තියෙනවා. හැබැයි ඒවා යම් වෙලාවක සිත මත්තට එනවා. සද්්වාරික අරමුණු වල ප්‍රියාප්‍රිය භාවයේ සත්පුජ්‍යලාත්ම ස්වභාවයෙන් ගන්නකොට අපිට ඒවා මතු පිට එනවා. ලෝභ දේශ මොහ හැටියට. කෙලස් ධර්මයන් හැටියට අපි කියන ඊට පස්සේ හිතට ආරූඪ වෙච්ච කෙලස් ධර්මයක්. හිතට ආරූඪ වෙන අභ්‍යන්තර ඇතුළේ තියෙන දෙයක් කැළඹිලා අපි හිතමු ලින් පතුලක් ඊටාම අපිරිසුදු ලින් පතුලක් කාලයක් තිස්සේ තැම්පත් වෙනවා. අපි ගලක් ගැහුවොත් එහෙම ලින්දට ඇතුළට කෝටුවක් දාලා කලැත්තුවොත් එහෙම මොකද වෙන්නේ? අර ඇතුළේ තියෙන ඒවා කැළතිලා උඩට එන්න පටන් ගන්නවා. නේද?
අන්න ඒ වගේ උඩට එනේවට අපි කියනවා පරිඋත්ථාන කෙලස් කියලා. ඒ කියන්නේ ඒ වෙලාවට ඔබේ හිතේ ප්‍රකටව කෙලස් තියෙන බව තේරෙනවා. නොසන්සුන්. ඔබ රාගයයි, දේශයයි, මෝහයයි කියව හිතේ තුල අත්දකින්නේ ඒකයි. පරිඋත්ථාන කෙලස්. ඒවත් ඊට පස්සේ ඒක වීතික්කමන බවටපත් වෙන්නේ ඒක තුල අපි කර්ම රැස් කරනවා. ඔබ තරහ ආවට පස්සේ අභ්‍යන්තර තරහ කවුරු හරි කෙනෙක් ඔබට බැන්නා. බයනකොට අභ්‍යන්තරේ කැළඹිලා අනුසය කියලා සුළුට දැන් තරහ ගියා. තරහ ආවා දැන් තරහ ඇවිල්ලා දැන් එයා කේන්තියෙන් ඉන්නකොට යාර ඒක දරා ගන්න බෑ මේකට බනින්න ඕනේ මේකට ගහන්න ඕනේ කියලා මේක මරන්න ඕනේ කියලා අපිට හිතෙනවා. එතකොට අපි අතින් හරි මොකක් හරි වචනකින් හරි යට බැනලා හරි අපේ සීමාව ඉක්මනට පිටට පයින්නවා. බාහිරට බලපෑමක් කරනවා ඒ කෙලෙස්. අර පරිඋත්ථාන මට්ටමේ තියෙන තාක්කල් Taman විතරයි බලපෑම. හැබැයි දරා ගන්න බැරිුණා අපි ඒවා රාගය වෙන්න පුළුවන් රාගය පිට කරන විදිහක් තියෙනවා දේශය පිට කරනවා මෝහය පිට කරන විදිහක් නේ. බාහිර සමාජයත් පුද්ගලත් එක්ක අරවා එළියට දානවා වචන වලින් ක්‍රියා වලින්. වාසතිවා කරෝතිවා. වාසතිවා කරෝතිවා බවටපත් වෙන කෙලෙසට අපි කියන්නේ මොන කෙලෙස්ද? වීතික්කමන. අන්නේ වීතික්කමන කෙලෙස් මට්ටම පාලනය කිරීම මොන ශික්ෂණයෙන්ද කෙරෙන්නේ? සීලෙන් කෙරෙන්නේ ඒකයි. සීලේ පනවන්නේ වීතික්කමන කෙලෙස්. මොකද ඉස්සලා වීතික්කමන කෙලෙස් තමයි ඉස්සලා අපි පාලනය කරන්න ඕනේ. නැත්තම් අපිට වීතික්කමන කෙලෙස් තියාගෙන අනිත් සියුම්ම තියෙන පරිඋත්ථාන තවත් සියුම්ම තියෙන අනුසය කෙලෙස් කරා යන්න බෑ. ඒ නිසා අපිට කියනවා සීලයක් සමාදන් විය යුතුමයි. සීලයේ අවශ්‍යතාවය ඒකයි. වීතික්කමන සංවරයක් තියෙන්න ඕන. අන්න ඒ නිසා අපි සීලයෙන් බලාපොරොත්තු වීතික්කමන සංවරය. පැහැදිලිද දැන් ඔයගලන්ට? දැන් අර හිත මත්තට ආවා කෙලෙස්. ඒවල ශික්ෂාපද පනවන්න පුළුවන්ද? මම රාගසිතක් ඇති කරගන්න නැතිව ඒකෙන් මං වැළකී සිටිමි. සමාදන් වෙනවා. මම තරහ ඇති කරගන්නේ නැහැ. මම ඉරිසියාව ඇති කරගන්නේ නැහැ. මම උද්දච්ච කුක්කුච්ච ඇති කරගන්නේ නැහැ. මම නොසන්සුන් වෙන්නේ නැහැ. මම අවිද්‍යාව උපදවන්නේ නැහැ කියලා මට ඒ ශික්ෂාපද පනවන්න පුළුවන් ද හිතේ සිටිවිලි වලට? කවදාකවත් බෑ. ඒ නිසා දැන් කෙනෙක් අයියෝ මට හරියට කේන්ති යනවනේ. මට අකුසල කර්ම රැස් වෙනවනේ. මට පසුතැවිල්ල නිතරම ඇති වෙනවනේ. මේක කොහොමද දුරු කරගන්නේ? මේක කොහොමද මම යටපත් කරගන්නේ? ප්‍රශ්නයක් නේද? වීතික්කමන කෙලස් නම් අපිට ශික්ෂාපද සමාදන් වෙලා පාලනය කරගන්න පුළුවන් නේ. හැබැයි හිතෙන් තරහ කොහොමද අපි නැති කරගන්නේ? තරහ දැන් මේ හිත ඇවිස්සিলা. එතකොට තවත් කාරණයක් ඔබේ සිතට නොසන්සුන් සිතවිල්ලක් ආවම අකුසල කර්මයක් හිත මත්තට ආවම ගත කොහොමද? ගතත් නොසන්සුන්. සිත නොසන්සුන්. හුස්ම ආස්වාස ප්‍රාස්වාසයත් නොසන්සුන්. දැන් සාමාන්‍ය ලෝකයේදී අපි ව්‍යවහාර කරන ලෝකයේ තුල දැන් හොඳට ධර්මයේ දන්න කෙනෙක් පවට බයයි. පව ඇති කරගන්නෙම නෑ යා. හරිම බයයි. සීලයට හරි කැමති. නිවන් දකින්නත් ඕනේ මේ රාගය දුරු කරගැනීම අවශ්‍යතාව ඡන්දේ උපරිම තියෙනවා. හැබැයි යාට තරහ පාලනය කරන්නේ කොහොමද? තරහ ගියා දැන්. එයා කොහොමද දැන් කරන්නේ? සමහර අය කරනවා මේ තරහ මං වළක්ව ගන්න මොකද කරන්නේ? ඒගොල්ලෝ සියලු සත්‍ය සූපත්‍ය කියලා තදින් එයාට මෛත්‍රී භාවනාවක් වගේ දෙයක් කරනවා සමහර කෙනෙක්. සමහර කෙනෙක් කල්පනා කරනවා මෙතන චින්තාමේ නුවණින් අයි සමහර අය කියන මේ තරහ ඇති කරගෙන බෑ. මේ තරහ කියන්නේ මේ සර්පෙක් වගේ දෙයක්. මේ තරහපත්තෙම දැම්මම මරණු තපා යන්න පුළුවන්. මේ තරහෙන් මට හරි සුගතියක් ලැබෙන්නේ නැහැ. තරහ නිසා මං විරූප වෙනවා. තරහ නිසා මං ලෙඩ වෙනවා. තරහ නිසා ගොඩක් මට ආදීන වෙන්න වෙනවා. මේ තරහ දිගට පවත්වාගත මම මිනිමරුවෙක් වෙන්න පුළුවන්. මම මහා අපරාධකාරයෙක් වෙන්න පුළුවන්. ඒ නිසා මම මේක මෙතනම පාලනය කරගෙන යන මට වැඩක් නැහැ. මං එයාව අතහැර දානවා. මට වැඩක් නැහැ. මං මේක පාලනය කරන මේ තරහ කියන්නේ මෙහෙමයි කියලා එක එක්කෙනා එක එක විදිහට තරහ හිතේ සිටිවිලි මතු පිටින් දාලා යටපත් කරගෙන ඉන්න බලනවා තදින්. තව කෙනෙක් කරනවා දැන් කෙනෙක් මට බැන්නා නම් බැන්නේ කෙනෙක් නෑ. ඉතින් මේ කියලා දැන් බුදුරජාණන්සේ කියලා තියෙනවා ඇහුණා නම් ඇහුණා විතරයි කියලා. ඉතින් ඕක මේ ශබ්ද රූපේ බාහිර රූපේ මේ සෝත ප්‍රසාදයේ ගැටලා සෝත විඥානේ පාලලා මේ තුන් දෙනා එකතුලා ස්පර්ශයක් හදලා මේ නාම ධර්ම ටික මේ ගලාන ගියේ මේ ඔක්කොම අනිත්‍යයිනේ. මේවා කිසි මේක නැහැ මේ මම කියලා පුද්ගලෙක් නැහැ. මේ ඔක්කොම අනිත්‍ය වශයෙන් දුක වශයෙන් මේ අනාත්ම වශයෙන් සද්ද රූපය සෝත ප්‍රසාදය සෝත විඥානය සෝත සම්පස්සේ සෝත සම්පදා වේදනාව ඒ ශබ්ද තණ්හාව සබ්බ සංඥාව සද්ද විතක් ආදී මේ සියලුම ධර්මතා ටික අපි අනිත්‍ය වශයෙන් දුක වශයෙන් අනාත්ම සත්‍ය ස්වභාවයෙන්තරව චින්තාමේ වශයෙන් කල්පනා කරනවා අරකට යටපත් වෙන්නේ නැතිව. එතකොට
කල්පනා කරනවා. එහෙම කල්පනා කරනකොට අර ඇති වෙච්ච තරහට මොකද වෙන්නේ? මැඩ පැවැත්වීමක්. හැබැයි අර සිතිවිලි ටික මත තියාගෙන ඉන්න තාක්කල් රබර් බෝලේ වගේ ඉන්නවා. හැබැයි අපිට ඩිංගක් කර සිතිවිලි අතහැරිච්ච ගමන් ආයෙ මතුවෙනවා. ඒක නඩත්තු කරා. ඒකට ගොඩාක් වෙලා උදාහරණයක් වශයෙන් ඒ සිතිවිලි ටික කියනකොට අපිට ගොඩාක් වෙලාවක් යනවා. ඒ විදිහට වඩන ගියාම පස්සේ. වැඩක් කරගෙන ඉඳන් ආවොත් එහෙම වැඩේ දාලා අර වැඩේ කරන්න වෙනවා. නේද? උදාහරණයක් වශයෙන් තරහට එන්න වෙලාවක් නැහැ නේද? රාගය ඇති වෙන්න වෙලාවක් තියනවද? හොඳයි මට භාවනා කරගෙන ඉන්න වෙලාවට විතරක් නෙන්නේ අපි සූදානම්නේ. සතියක් තියෙනවා මේ ඉන්ද්‍රිය ඔක්කොම වහගෙන තියෙන භාවනා කරන තරහක් යනවා. එතකොට නම් අපිට සතිය ඔක්කොම සම්පූර්ණ ශක්තියෙන් යොදන්න පුළුවන්. නමුත් අපි කාත් එක්ක හරි කතා කරගෙන ඉන්න වෙලාවට ඈ දැන් ළමයා මෙහෙ ඉනකොට ළමයා දඟලනවා නැත්නම් කවුරු හරි කෙනෙක් වැරදි වැඩක් කරනවා ඈ ඒක පාට අපිට කේන්තිය ටක් ගාලා එනවා. වෙලාවක් කලාවක් නැහැ. මහරයද කියලා දන්නේ නැහැ නේ. ඕන වෙලාවක එන්න පුළුවන් යාට. එන වෙලාව අපි මේ බලා ඉන්නත් ඕන. දැන් මේ එතකොට මේ පරිඋත් ทาน වෙච්ච කෙලස් ධර්මයේ දුරු කරන්න අපිට අවශ්‍ය කරන මොකද්ද? වීරියක් අවශ්‍යයි. දැන් අපි කතා කරනවා සම්මා සමාධිය පිළිබඳ. සම්මා සමාධිය සමතේ පිළිබඳ. ඒතර ඔයගොල්ලෝ සීල සමාධි ප්‍රඥා කියන මේ ත්‍රිවිධ ශික්ෂණය තුළ සමාධි කියන කොටසට අංග 3ක් බුදුරජාණන්සේ පහදලා දීලා. අංග 3 කාටද කියන්න පුළුවන්? සීලේ සම්මා දිට්ඨියට නම් අංග 2යි නේ. සම්මා දිට්ඨි සම්මා සංකප්ප. සීලෙට අංග 3යි. සම්මා වාචා සම්මා කම්මන්තා සම්මා ආජීව. සමාධියට අංග 3ක් තියෙනවා. මොනවද අංග 3? සම්මා වායාම සම්මා සති සම්මා සමාධි. අංග 3ේම ප්‍රයෝජනෙ ගන්න ඕනේ. දැන් සම්මා සමාධිය කියලා කියන්නේ අපි සමාධිය කියලා කියන්නේ ඒකෙත් තියෙන සම්මා සමාධි කියලා එක්කුත්. ඒ අංග 3 ඇතුලේ තියෙනවා සම්මා වායාම සම්මා සති සම්මා සමාධි. සම්මා සමාධිය තියෙද්දිම ඒ තුනට එකතු කරලා අපි කියන මොකද්ද? සමාධිය කියලා. එහෙනම් සමාධිය තනියෙන් තියෙන ධර්මතාවයක් නෙමෙයි. සමාධියට සතියත් අවශ්‍යයි වීරියත් අවශ්‍යයි. තේරෙනවනේ? සතියත් අවශ්‍යයි වීරියත් අවශ්‍යයි. යම් සිතක සමාධිය තනියෙන් පුරුදු කරන්න බෑ. දැන් අනිත් අංගෙ එහෙම නෙමෙයි. සම්මා වාචා පුරුදු කරන සම්මා වාචා තනියෙන් පුරුදු කරන්න පුළුවන් නේ. සම්මා කම්මන්තා වෙනම පුරුදු කරන්න. ඒවා වෙන වෙන විරති වශයෙන් යෙදෙන්නේ. ඒවා වෙන වෙනම. ඒ විරති තුන එක සිතේ පහළ වෙන්නේ නැහැ නේ. නේද? වාචා යෙදෙනකොට වාචා යෙදෙනවා කම්මන්ත යෙදෙන්නේ නැහැ. කම්මන්ත යෙදෙනකොට වාචා යෙදෙන්නේ නැහැ. ආජීව යෙදෙන ඒ තුන විරති. එකක් යෙදෙනකොට අනිත් එක යෙදෙන්නේ නැහැ. විරති තුන. එතකොට මේ නමුත් සමාධියේදී මේ වීරියත් අවශ්‍යයි සතියත් අවශ්‍යයි සමාධියත් අවශ්‍යයි. චෛතසික වශයෙන් චෛතසික විභාගයේදී මේ තුන් දෙනා හඳුන්වන්නේ වීරිය චෛතසිකයයි. ඒකේ තියෙන ප්‍රකීර්ණ කියලා චෛතසික ගොඩක් තියෙනවා. ඒකේ තමයි වීරිය චෛතසිකේ තියෙන්නේ. ඒ කුසල අකුසල දෙකටම සාධාරණ වීරිය චෛතසික තමයි සම්මා වායාමය කියන්නේ. ඊළඟ සම්මා සතිය. ඒක ඒ සම්මා සතිය කියන එක තියෙන්නේ ඒ සම්මා සතිය කියන එක තියෙන්නේ සෝබන සාධාරණ චෛතසික ධර්ම 19 තියෙන. සති සද්ධා සති හිරියොත්ප්ප අලෝභ අදෝස කාය මොකද తත්‍ර මජ්ජතතා කාය පස්සති චිත්ත පස්සති කියලා කියන ගොඩක් කාරණා ටික ඒක ඇල සෝබන සාධාරණ චෛතසිකය. ඒකාග්‍රතා ඒකේ තියෙන සබ්බති සාධාරණකේ. මේ චෛතසික ධර්ම තුන තමයි මේ අපි කතා කරන්නේ සමාධි හැටියට. මේ තුන් දෙනාගෙන් ප්‍රයෝජනෙ ගැනීම. අපි පළවෙනි කතා කරමු මේ මැද ඉන්නවා මිනිස්සෙක් සම්මා සතිය කියලා. මෙයා මේ දෙපැත්තම අල්ලගෙන ඉන්නේ. මේ පැත්තෙන් එක අතකින් සමාධිය අල්ලන් ඉන්නවා මෙයා සමාධිය ඇදගෙන යනවා. තව පැත්තකින් වීරිය කියන එකත් අදගෙන දෙන්න දෙපැත්තෙන් අල්ලන් මැද ඉන්නගෙන දෙපැත්තෙම ඇදගෙන යනවා. අර දෙන්නම නැගිට්ටවගෙන. ඒක ඊටා වැදගත් කෙනා තමයි උනන්දු කරන කෙනා තමයි ඒක අවදියෙන් ඉන්න කෙනා තමයි මේ දෙන්නටම ශක්තියක් දෙන්නේ දෙපැත්ත මැද ඉඳගෙන කවුද? සම්මා සතිය. සිහියෙන් තමයි ඉන්නේ. සිහිය කියන ධර්මතාවය වැදගත්. නමුත් දැන් අපි කතා කරනවා සම්මා වායාමය. කතමංච බික්කවේ සම්මා වායාමෝ. uppannānaṁ pāpakānaṁ akusalaanaṁ dhammānaṁ පහානාය තංජන් ජනේති වායමති විරියං ආරභති චිත්තං පග්ගණ්හාති පදහති.
එතකොට uppannānaං uppannā වූ පාපකානං අකුසලානං පාපී වූ අකුසල කර්මයන් ප්‍රහාණය කිරීම සඳහා තංජං ජනේති කැමැත්ත ඇති කර ගන්නවා. වායමති වීර්ය කරනවා. ආරභති අරබනවා. මේ විදිහට ඒක දුරු කරගන්න වීර්ය වඩනවා. ඒක වෑයම් කරනවා. තේරෙනවනේ? ඒකේ අදහස ඒකයි. තවත් කියනවා අනුප්පන්නානම් පාපකානං අකුසලානං ධම්මානං අනුප්පාදාය තංජං ජනේති වායමති විරිය. නූපන් අකුසල් නූපදවා ඉන්න. අලුතින් අකුසලයක් ඇති කරගන්න නැතුව ඉන්න වීර්ය කරනවා. උපන් අකුසලයේ දුරු කරගන්නවා. අලුතෙන් අකුසල් උපදවන්න උත්සාහ කරන්නේ නැහැ. මත්තෙහි නැවත අකුසලයක් නොකර ඉන්න උත්සාහ කිරීමත් වීර්යයෙන් කරන්න ඕන. අනිත් කාරණේ අනුප්පන්නානං කුසලානං ධම්මානං උප්පාදාය අලුතෙන් කුසලයක් උපදවා ගන්න වීර්යයක් කරනවා. අනුප්පන්නානං කුසලානං ධම්මානං උප්පාදාය තන්දං ජනේති වායමති විරියං. අන්තිමේක uppannānaං කුසලානං ධම්මානං බිහියෝ භාවාය වේපුල්ලාය. ඒ උපන් කුසල ධර්මය අඛණ්ඩව පවත්වාගෙන යන්න. පිරිහෙන් නොදී දිගින් දිගටම පවත්වාගෙන යන්න. දිගටම කරගෙන යන්න වීරියක් වේදන්න ඕන. දැන් මේ වීරිය හතර පැහැදිලිනේ. මේ වීරිය හතරට මොකක්ද කියන්නේ තනි නමකින් කිව්වොත් සතර සම්‍යක් ප්‍රධාන වීරිය. ඒ හතරම ඊට වැදගත්. ඒ හතර මොකක්ද කියන නම සතර සම්‍යක් ප්‍රධාන වීරිය. සතර සම්‍යක් ප්‍රධාන වීරිය කියන්නේ මේ හතරට. මේ වීරිය හතර පැත්තකින් අපි මෙහෙම ප්‍රශ්නයක් අහනවා. ඔය වීරිය හතර අවස්ථා හතරක වැඩි යුතුද එකම අවස්ථාවේ වඩන්න පුළුවන්ද? අපි ඉගෙනගෙන තියෙන්නේ නම් අවස්ථා හතරක් වගේනේ. මාතෘකා වශයෙන් ගත්තොත් ඔක මාතෘකා හතරක්. ප්‍රායෝගික වශයෙන් භාවනාවේ යෙදෙනකොට සමාධියේදී අපිට මේක එකවර වැඩෙන්නේ. එකවර වැඩෙන්නේ. ඒක මම කියන්නම් මෙහෙම දැන්. ඔන්න අපි භාවනා කරද්දී අපිට නීවරණ ධර්මයක් පහළ වෙනවා. පංච නීවරණ ධර්ම එකක් පහළ වෙනවා. මොකද්ද? කාමච්ඡන්දයක්, ව්‍යාපාදයක්, තීන මිද්දයක්, උද්ධච්ච කුක්කුච්ච, විචිකිච්ඡා කියන මේ නීවරණ ධර්ම සතුරෙක් අපේ හිතට එනවා. ඒක අපි මේකෙන් හඳුන්වන්නේ මොකද්ද? uppannānaṁ pāpakānaṁ akusalaṁ dhammānaṁ. දැන් පාප ධර්මයක් సంతානයේ පහළ වී ඇත. දැන් අපි මෙයාව ප්‍රහාණය කරන්න ගන්න දේ කුමක්ද? මොකද්ද? කොහොමද මෙයාව දැන් තල්ලු කරලා අරින්නේ? දැන් මොකද කරන්න ඕනේ අපි දැන්? ඔව්. දැන් හිතේ කුසලයේ තියෙනවද? නැහැ. දැන් තියෙන්නේ මොකද්ද? uppannānaṁ pāpakānaṁ akusalaṁ dhammānaṁ. කවුද දැන් ඒක දැනගත්තේ? අර සිහිය. සිහියෙන් කියව දැන් ඔන්න සදෝසං වාචිත්තං සදෝසං චිත්තං දැන් ඔබේ හිත දැන් තරහටපත් වෙලා. නීවරණ ධර්මයක් ඇවිල්ලා. දැන් මොකද කරන්න ඕනේ අපි සිහියෙන්? ඒකයි මම කිව්වේ අර මැද ඉන්න එක අර මෙයාට දැන් මෙන්න ඇවිල්ලා දැන් ක්‍රියාත්මක වෙයන්. ඇවිල්ලා දැන් ක්‍රියාත්මක වෙයන්. එයා අවදි කරනවා. සතිය ඇවිල්ලා අර වීරියව කොනිත්තලා යාට තට්ටු කරලා දැන් නැගිටින්න බෑ. දැන් නියංගිට හරියන්නේ නැහැ. ඔන්න දැන් ඇවිල්ලා කෙලස් ධර්මයක්. උපන්න අකුසල ධර්මයක් ඇවිල්ලා. දැන් මොකද අපි කරන්නේ? ඊනක වීරිය මොකද කරන්න ඕනේ? ඊනක ස්වභාවය. අනුප්පන්නානං කුසලානං ධම්මානං උපාදාය. දැන් කුසලයක් අපි උපදවනවා. ප්‍රායෝගික පැත්ත අපි කතා කරමු. දැන් ඔබ ආනාපානසති කුසලයේ වඩන්නේ. හරි? ආනාපානසති කුසලයේ වඩන්නේ කොහොමද? ඔබේ හිතේ දැන් අකුසලයක් තියෙනවා. සිත අකුසලයට යටපත් වෙලා තියද්දී අලුතෙන් කුසලයක් උපදනවා කියන්නේ ඔබ ආනාපාන සතියට සිත ගේනවා. ඇතුල් වෙන පිට වෙන හුස්මට හිත ගේනවා. ඒ කියන්නේ නූපන් කුසලයක් උපදවන්නේ. ආනාපානය කියන්නේ ප්‍රබල කුසලයක්. ඔබ හිතන්න එපා මේ නිකන් යන හුස්ම කොහොමද කුසලයක් වෙන්නේ කියලා. මේක ඉතාමත් ප්‍රබලම කුසලයක්. තේරුණාද? දැන් කෙනෙකුට හිතන්න පුළුවන් හුස්ම ගැනීම පිටිකිරීම මොන කුසලයක්ද ඒක? දැන් අපි කුසල කියලා කියන්නේ ආමුදුරන්ට දන් දෙන එක, මල්පට්ටි පූජා කරන එක නේද? ඒ මොන හරි දෙයක් කුසලේ පේන්න තියෙනනේ. දැන් බුදුරජාණන් දේශනා කරන ධර්මතාව තුළ බුදුවරු මේ මුළු සක්වල පුරාම සිවුරු කොනක් ගෑවෙන අන්දර වඩා හිඳවා ගන්න පුළුවන් කෙනෙකුට පින් කරනකොට.
මේ මුළු සක්වල වහලා අඟලෙන් අඟලට චෛත්‍ය හදන්න පුළුවන්. ඊට වඩා කුසලයක් එක මොහොතක් මෛත්‍රී භාවනා වැඩි. හිතන්නකෝ කොච්චර කුසලද කියලා. ඒ මෛත්‍රී සිතට වඩා ප්‍රබලයි ආනාපාන සිත. හරි? ඒ ආනාපාන සිතට වඩා ප්‍රබලයි අනිත්‍ය සංඥාව. අනිත්‍ය විපස්සනා භාවනා කමඨහන. ඊටතර ප්‍රබල වූ දෙයක් බුදු ඇසින් දැකලා නැහැ. අයිනස අපිට දේශනා කළත් නැහැ. බුදුරජාණන් සීටේ උඩින් කුසලයක් දැකලා නැහැ. ඒ නිසා දේශනා කළත් නැහැ. මහන්නේ මෙතනින් එහා කුසලයක් තවත් නැහැ. ඒ නිසා මේ ආනාපානසත කුසලය ඇයි මෙතර ප්‍රබල වෙන්නේ? මේක සීලේ නැද්ද? මේ හුස්ම පිළිබඳ සතිමත් වෙනකොට අපි සිල්වත් නැද්ද? අපේ අතින් දුස්සලකම් වෙනවද? නැහැ. අපි ගාව සමාධිය නැද්ද? තියෙනවා. ඒක කාය වචනේ මනස තුනම සංවරයි. ත්‍රිවිධ ද්වාරයේම සංවරයි. ඒ තුර අපිට බොහෝ වීර්ය ආදී ධර්මතා ටික ඔක්කොම වඩා ගන්න පුළුවන්. ඒ නිසා දැන් ආනාපාන සති කුසලයක් තුල ඒක ඇවිල්ලා ඒකාන්ත කුසල ආරම්මණය. සතිය තියෙන හින්දා ඒක ප්‍රබල කුසලයක් වෙනවා. සතියෙන් දැන් අකුසලයක් ආවා කියලා දැනගත්තට පස්සේ එයා ආනාපාන කියන අලුත් කුසලයකට යනවා. නූපන් කුසලයේ උපදවනවා. නූපන් කුසලයේ ගිහිල්ලා හිතට ඒ නූපන් කුසලයේ උපදවුණාට අර උපන් කුසල අකුසලෙට මොකද වෙන්නේ? යන්න ඕන. ආලෝකය ගෙනාවම අඳුර ඉවත් වෙන්න ඕන. දැන් එතකොට මොකද වෙන්නේ? අර අකුසල කර්මය ඒ සතිමත් බවත් එක්ක මේක කරන්න කොච්චර වෙලාවක් ගියාද? අකුසලේ පන්නන්න කොච්චර වෙලාවක් ගියාද? පැය ගානක් යත් කණේ අඬ ඉන්න උනාද? ඈ සිත එහෙට මෙහෙට පෙරලන්නයි වරකම තියෙන්නේ. මේ පැත්තේ බෙක මෙහෙට පෙරළුවා නේ. එක ෂණයකින් හුස්ම පෙර සතිමත් වුණ ගමන් අකුසල් කෝටියක් සංවර වුනේ නැද්ද? අර සිත සම්පූර්ණයෙන්ම කුසල පැත්තට හරව ගත්තා. කුසල පැත්තට හරව ගත්ත ගමන් ඉදිරියට වෙන්න දෙන අනුප්පන්න අකුසල ධර්මවල මොකද වෙන්නේ? අනුප්පන්න අකුසල ධර්ම අනුපාදාය වෙන්නේ නැද්ද? ආයේ ඒගොල්ලන්ට එන්න බෑ. පෙරහැර හිටියා දැන් මෙයාට පස්සේ මං එන්නම් මෙයාට පස්සේ මං එන්නම්. ඕගොල්ලෝ ඉස්සරහට යන්න මං එන්නම් කියලා හිට පිටිපස්සෙන් හිටපු කට්ටිය ටික ඒගොල්ලන් chance එකක් නැහැ. ඒගොල්ලන් ඒම නැති වෙලා යනවා. නූපන් අකුසලය නූපදවා සිටිනවා. ඒතර උපන් කුසලය උපදවල වෙලා අපි නිකන් ඉන්නේ නැහැ. සතියෙන් මේ සතුරා එයි කියලා බයට තව දුරටත් මේක දිගටම ඒ සතිමත් බව යම් කාල සීමාවක් පුරුදු කරනවා. ඒකට වීර්යයක් අවශ්‍යයි. ඒතර මේක ආනාපානසති භාවනා කුසලයේ කරනකොට යම් අකුසලයක් ඔබ තුල තිබ්බනම් ඒක ප්‍රහාණය වීමත් යම් අකුසලයක් නූපන් අකුසලයක් තිබ්බනම් ඒක නූපදවා සිටීමත් නූපන් කුසල විපදවීමත් උපන් කුසල වර්ධ වීමත් කියන එකම කාරණය මේ සිත හතර පැත්තකින් ක්‍රියා කරනවා. දැන් හොඳයි නේද අපිට? දැන් ආනාපානසති භාවනා කරන්න හිතෙන්නේ නැද්ද මෙහෙම හිතනකොට? ඈ මේ දැන් ඔක හොයන්න ඕනද? ඔක කඩේ ගිහලා ගේන්න ඕනද? ඈ හුස්ම රැල්ල බලන්න කඩේ ගිහලා ගේන්න ඕනද? ආරාමයට යන්න ඕනේද? භාවනා මධ්‍යස්ථානට යන්න ඕනද? කියලා දෙන්න හාමුදුර නමක් නේ සාන්ත නිශ්චල සිතකින් පටන් ගන්න. දැන් ඔබ තුළ ඇතුල් වෙන පිට වෙන හුස්ම නිරීක්ෂණය කරන්න. ස්වාභාවික හුස්ම. ඇතුල් වෙන පිට වෙන හුස්ම. මේ හුස්ම වල වම් නාස්පුඩුවෙන් දකුණු නාස්පුඩු දෙකෙන් යන කියලා බලන්න. දැන් ඔහොම කියන්නේ කෙනෙක් හිටියද? ඉන්න ඕනේද? එහෙම ඉන්න ඕනේ නැහැ. ස්වාමීන් වහන්සේ නමක් නැන්නේ අපිට භාවනාව කියා දෙන්න. එහෙම කතාවකුත් නැහැ නේ. මේක තියෙන්නේ භාවනා මධ්‍යස්ථාන විතරක් නෙමෙයි. භාවනා වැඩසටහනක් ඇතුළේ විතරක් නෙමෙයි. මේ හුස්ම වල කොයි හැම වෙලාවෙම තියෙන අපි ළඟ නේ. ඕන වෙලාවක අපිත් එක්ක යන බස් එකේ යනවා වෑන් එකේ යනවා. ඈ දැන් හුස්ම වල නැද්ද? පුටු ඉඳන් ඉන්නවා. මහන්සි අද වැඩ කළ ගොඩාක් මහන්සි. ගොඩාක් විඩාරිනවා. දැන් ඉතින් ආච්චි අම්මලාට වැඩකුත් නැහැනේ. අය මහා හරබර වැඩ එක්කගෙන යන්නේ නැහැ. කුඹුරු කොටන්න එක්කයි යන්නේත් නැහැ. නේද? ගෙවල් දොරවල් වැඩක් දරුවෝ කරලා දානවා. අම්මා දැන් ඉතින් පාඩු ඉන්න ඕන හිව්වන් පස්සේ ඔව් පුතේ දැන් ඉතින් මට අමාරුයි මට දැන් මේ අසනීපත් එක්ක මට කොනකොක් කරන්න බෑ. එහෙනම් ආච්චි අම්මා දැන් පුටුවේ ඉඳන් ඉන්නවා දවල්ට. පුටුවේ ඉඳන් ආච්චි අම්මට හුස්ම දැනෙන්නේ නැද්ද? ඒක බලන්න පුළුවන්. ඒක බැලීම අර වගේ කුසලයක් ඈ. එතකොට ඒ ආච්චිම හුස්ම බලනකොට මොකද වෙන්නේ?
මේ උපන් කුසල් අකුසල් දුර වෙනවා. නූපන් අකුසල් නූපදවා ඉන්නවා. එතකොට නූපන් කුසල් උපදවා ගන්න උපන් කුසල් වර්ධනය කරනවා. එතන සිහියක් තියෙනවා. සිහියෙන් තමයි ඒක කරන්නේ. හරි. දැන් ආච්චිමරේ පුටු ඉඳගෙන අමාරු දැන් විනාඩි 10 15කට දැන් අමාරු පොඩ්ඩක් ඇඳේ හාන්සි වෙන්න යන්න ඕනේ. එතකොට හුස්ම නැද්ද? තියෙනවා. ඇඳේ හාන්සිලා තාච්චම හුස්ම දිහා බලන ඉන්නවා. ඈ? දැන් ඔක හැම වෙලාවකම ටිකක් හිටන් ඉන්නවා. අවුවට කියලා පොඩක් අවුවේ පොඩක් ඉඳන් ඉන්නවා. අමාරුනේ දැන්. ඉතින් වෙන වැඩක් නැහැනේ. ඇඳේ ඉඳ ගන්නවා. ඇඳේ ටික නිදාගත්තට පස්සේ දැන් අමාරු දැන් ඇඳේ පොඩක් ඉඳගෙන ඉන්නම් මම පොඩ්ඩක් පුතේ මට අමාරුයි දැන්. ඒක වේද මට අනිත් පැත්තට හරවපල්ලකෝ මට මේ පැත්ත ටිකක් අමාරුයි. ඒ පැත්තට හරවුවත් හුස්ම තියෙනව නේද? පුතේ දැන් මේ පැත්තේ ඇති මං අනිත් පැත්තට හරවපන්. ඒ පැත්තේ හුස්ම තියෙනවනේ. බැලුව පැත්තේ හරවන පැත්තේ හුස්ම තියෙනවා. ආච්චම ගඩේ මොකද්ද? ඒ හැරිච්ච පැත්තෙන් හුස්ම බලා ගන්න එක කරන්න බැරිද? අර වගේ ප්‍රබල කුසලයක් වඩිනවා. දැන් ආච්චමට දුකක් ඇති වේද? නෑ ආච්චම දැන් සතියෙන් සීලෙ නැද්ද ආච්චම ගාව? ඒ ආච්චමට නරක සිතුවිලි එන්නේ නැහැ දැන් නේද? නරක සිතුවිලි නැති නරක ක්‍රියාවක් කෙරෙන්නෙම නෑ. ඊටාම සිල්වත්. බොරු කියන්න ඕනේ නෑ, කේලම් කියන්න ඕනේ නෑ. අරයා මෙයා දරුවෝ සලකන්නේ නැහැ කියලා දරුවන්ගේ හිතේ දෙන වචන කියන්න ඕනේ නෑ නේද? සමහර අච්චම්මලා කියනවා දරුවන්ට එහෙම ටිකක් දොස් කියනවා සමහරලාට මට සලකන්නේ හරියට මේ දරුවෝ මං ගැන බලන්නේ නැහැ මගේ හිත රිද්දනවා දරුවෝ දැන් මම ගැන හොයන්නේ නැහැ දැන් හිතේ අමාරුවට කියවෙනවා ඇයි අච්චම්ම සතිමත් නැහැනේ ඉතින් අරක කියවෙනවා දරුවෝ සලකා මේගේ දරුවෝ හැදුවට වැඩක් නැහැ එකෙක්වත් මං දිහා බලන්නේ එහෙම කියලා කියනවන්නේ එහෙම කියන්න අවශ්‍යතාවයකුනේ කාගව හිත රිද්දන්න ඕනේ කවුරුත් කතාවක් ඕනේ නැහැ ඇත්තටම කවුරුත් අපිත් එක්ක වයසට ගියාම කතා කරන්න එන්නෙත් නැහැ අපි ලස්සනට ඉන්න වෙලාවට තමයි හොයා අපිත් එක්ක කතා කරනවා. අපි ලස්සනට ඉන්න කාලේ මිනිස්සු පන්න අපේ කතාව හොයා යනවා. අපි ලස්සනට පස්සෙමුත් එනවා. අනේ කතා කරන්නකෝ. ඇයිනේ? ඒ වගේ මේ කතා කරන්න එන්නේ නැහැ. එතකොට මේ ඉතින් ඒ වගේ වයසට ගියාම අපිත් එක්ක කතා කරන්න යන්නේ නැහැ කවුරු. මොකද ආවොත් දැන් කොහොමද? නැන්ද කොහොමද දැන් ඔයාලට? ඈ බැලුවගේ මේ මොනවද කන්න පුළුවන්ද? කෑ මෙහෙම කන්න පුළුවන්ද? බෙහෙත් එමු කරගන්නවද? ඔය අවශ්‍ය ප්‍රශ්න ටික ඇහුවා. මම පොඩි වැඩක් කරගෙන හිටියා. ආවේ මේ මම යන්නම් ආයෙ එන්නම්කෝ අම්මා බලලා යන්න. ඈ? ඔළුව අත ගාලා මෙයා කළා. අර ඒ කාලේ පැල් බැඳගෙන කතා කරන හොය මිනිස්සු අපි ගිලන් ඇඳේ ඉන්න වෙලාවට මේ ක්‍රීම් කකර පෙට්ටියක් ඔය බන්ස් ගෙඩියක් කේල් ගෙඩියක් දීලා යන්න ඇවිල්ලා ඔය පොඩක් ඔළුව අත ගාලා යයි. එච්චරයි අපිට ඒගොල්ලන්ගෙන් ලැබෙන්නේ. ආයේ අපි ඊට පස්සේ මොකද? දැන් ඉතින් පැය ගානක් අඳ ඇඳට වෙලා බලාගත්තත් බලාගෙන උඩ බලාගෙන ඔය නිකන් ඉඳ තියෙන්නේ. අන්නේ නිකන් ඉන්න වෙලාවේ ඔයගොල්ලෝ මොකද කරන්න ඕනේ? හුස්ම බලන්න. පුළුවන් තරම් හුස්මත් එක්ක ජීවත් වෙන්න. ඒ සතිමත් බවින් ඒ හුස්මත් එක්ක ඉන්නකොට ඔබලා මැරුණොත් මොකක් වෙයිද? කොච්චර වාසනාවන්ත මරණයක්ද නේද? ඒ වෙලෙම සුගතිය උපදිනවා. කාගෙවත් ආයේ මේ පගාවල් ගන්න ඕනේ නැහැ. කාගේවත් ගාව ගිලා වැඳ වැටෙන්න ඕනේ නැහැ. අනේ බුදුහාමුදුරනේ මාව සුගතියකට දාන්න. අනේ කතරගම දෙයි හාමුදුරනේ මාව සුගතියට ඔබ වහන්සේ ළඟට අරගෙන යන්න. මං සුගතියට යන්න. මට මේ කොහොම හරි මං දිව්‍ය ලෝකෙට යන්න කියලා කාගෙන්වත් ගාව පින්සෙන් වෙන්න ඕනේ නැහැ. නේද? ලත වෙන්න ඕනේ නැහැ. ඒ වීරියෙන් ඔබ හැම වෙලාවෙම හුස්මත් එක්කම අන්න ඒ පුරුද්ද ඒ අවසාන මොහොත දක්වාම භාවනා ප්‍රායෝගිකත්වය ඔබ අරන් යන්න ඔබ වගකීමෙන් බැඳලා ඉන්නවා. මේ ඉගෙන ගන්න ඒක සඳහාමයි. නැතුව මේ වැඩ දවස් 10න් පස්සේ හිටපු අය මා ජීවත් වුණත් වැඩක් නැහැ. දැන් මේක ඊනකට හැම තැනදීම පුරුදු කරගන්න. දැන් ඔබ ඉන්න තැනයි ඔබ යම් තැනක එක තැන් වුණොත් එහෙම එක තැන් වෙනවනේ. මම දන්න මහත් එක්කට අවුරුදු 5ක් එක තැන. අවුරුදු 5ක් එක තැන. ඊට පස්සේ තමයි මරුනේ. ඒක අවුරුදු 5ක් එක තැනම එකම ඇඳක නිදා ගන්නවා එකම ඇඳක කැතගුණ කරනවා එකම ඇඳක නානවා එකම ඇඳක කෑම කනවා ඇඳේ විතරයි. ඒ වගේ වෙලාවට අපිට දුක හිතෙනවා වැඩි. ඇයි මට මෙහෙම වුනේ? සමහර අය මේ දුක කියන එක හරිය පුදුම. මට විතරයි මේක වෙලා තියෙන්නේ. මට විතරයි මේ දුක වෙලා තියෙන්නේ. අනිත් අයට වෙලා නැහැ වගේ තමයි හිතන්නේ. මම්මයි කර්ම කරලා තියෙන්නේ. මේ කර්මයක් කියලා හිතන්නේ. එහෙම එකක් නෙමෙයි. ස්වභාව ධර්මය අපි කාටවත් දෙන අවස්ථාවයි තියෙන. ඔක විඳින්න අපිට හොඳ ශක්තිමත් හිතක් තියෙන්න ඕනේ. අපේ කය කොයිතරම් දුර්වල වුණත් අපේ හිත එහෙම දුර්වල කරගන්න
බෑ. ඒ නිසා අපි මේ වෙලාවට අපි මේක පුරුදු කරලා ගියොත් අපිට සෑහෙන ප්‍රයෝජනයක් ගන්න පුළුවන් මේකෙන්. ඒ නිසා අපි වීරිය දැන් මේ හුස්ම හොයනවා කියන එක මම මේක කියාගෙන ආවේ ආස්වාස ප්‍රාස්වාස අරමුණ ඔයගලන්ට හොයන්න කොහෙවත් හොයන්න යන්න මහන්සි වෙන්න ඕනේ නැහැ. අර මෛත්‍රී භාවනාව වගේ අරමුණක් ගන්න ඉතින් බාහිර අරමුණක් ගේන්නත් එපෙයි. සත්වයේ බාහිරින් අරමුණු කරන්න ඕනේ. එතකොට මේක එහෙම දෙයක් නෙවෙයි. ඒක හිතන්නත් ඉස්සෙල්ලා අපි දැනගන්න. හිත සතිය යොදන්න විතරයි තියෙන්නේ. මේ හුස්ම රැල්ල අපිට දැක ගන්න බෑ. අනේ ඒ ක්‍රියාව තුළ අපිට මේ වීරිය දෙනවා. තේරෙනවද මේ වීරිය කියන කතාව? සම්මා වායාමය. එකම භාවනා සිතකයි මේක යෙදෙන්නේ. ඒ නිසා බුදුරජාන්සේ දැන් අපි මේ මාතෘකාවේ තිබ්බ ගාතාවෙත් ඔය ලස්සන වචන තුනක් කියනවා. ආරබත නික්කමත යොංජත බුද්ධ ශාසනේ. මේ බුදුරජාන්සේ අප්‍රමාදේන බික්කවේ සම්පාදේති කියලා මහන්නේ ඔබලා හොඳ ඉතාම දුර්ලභ අවස්ථාවක් ලැබලා තියෙනවා. මොකද අප්‍රමාදී වන්න සති සම්පජඤ්ඤ අප්‍රමාදීව පුරුදු කරන්න අප්‍රමාදී වන්න. මොකද දුර්ලභ බුද්ධෝත්පාද කාලයේ මනුෂ්‍ය ජීවිතයේ ශන සම්පත්තිය සද්ධර්ම ශ්‍රවණය සත්පුරුෂ ආශ්‍රය වගේ කලාතුරකින් ලැබෙන කාරණා ටිකක් ඔබ මුණ ගැහිලා තිනවා ඔබට දැන්. නිවන් දකින්න අවශ්‍ය කරන පරිසරයේ පසුබිම සකස් වෙලා තියෙනවා. දැන් ඔබ ඒ තියෙන්නේ ඒක පුරුදු කරන්න. ඒ නිසා ඔබ ආරබත කියන්නේ වීරිය පටන් ගැනීමට. දැන් ඔයගොල්ලෝ පටන් ගන්න එපේ. පටන් ගන්න ඕනේ වීරියකින්. ඒ ස්ටාර්ට් එක ගන්න එක පටන් ගන්න වීරියට අපි කියනවා ආරම්භක ධාතු වීරිය කියලා. සමහරුන්ට ඒකවත් නැහැ. ආරම්භක ධාතුව. දැන් ඉතලම් පළවෙනි දැන් අකුසල ධර්මයක් හිතේ තියෙන වෙලාවට අකුසලයක් හිතේ තියෙන දැන් මං කුසලයට හිත යොමු කරන්න ඕනේ පළවෙනි හුස්ම ගන්න උත්සාහයට අපි කියන්නේ මොකද්ද? ආරම්භක ධාතු වීරිය. දැන් හුස්ම තිබ්බෙම නැහැ. හුස්මකට සතිමත් බවක් තිබෙත් නැහැ. දැන් අපි ඉන්නේ අකුසලයක හෝ නැත්තම් මෝහයක. එතකොට ඒ වෙලාවේ පළවෙනි හුස්ම රැල්ල ගන්නවා. සතිමත් වෙනකන. ඒකට කියන්නේ මොකද්ද? ඒ ගන්න උත්සාහයට අපි කියන මොකද්ද? ආරම්භක ධාතු වීරිය. 2 3 4 5 ඔය දිගටම අකණ්ඩව දිගින් දිගටම හුස්ම රැල්ල මත සිත පවත්වගෙන යනවා. සිත පිටට යන්න දෙන්නේ නැහැ. සිත මුලාවටපත් වෙන්න දෙන්නේ නැහැ. ඒ නොකඩවා පවත්වා ගන්න වීරියට මොකද කියන්නේ? නික්කම ධාතු වීරිය. මැද වීරිය. ආරම්භයේ වීරිය, මැද වීරිය. නික්කම ධාතු වීරිය කියන්නේ ඒකයි. නොනවත්වාම ඒ පටන් ගත්ත සිත අපි කියන්නේ සිත පිටට නොදී ඒක විනාඩියක් දෙකක් තුනක් දික් කර ගන්න උත්සාහ කරනවා. විනාඩි 5 විනාඩි 10 දක්වා දිගු වේලාවකට පවත්වා ගන්න උත්සාහ කරන අපි කියන එකට නික්කම ධාතු වීරිය. ඊළඟ තව වීරියක් තියෙනවා. ඒකට අපි කියන මොකද්ද? පරාක්‍රම ධාතු. දැන් මේ භාවනා කරගෙන යනකොට එයාට මේ භාවනාවට පලිබෝධ වෙනවා. දැන් අර කැක්කුම් වෙනවා. මොකක් හරි දෙයක් මතක් වෙන අකුසලයක පාට භාවනා කරද්දී සිත වික්ෂිප්ත වෙන්න පටන් ගන්නවා. සිතේ අකුසල ධර්මයක් කැළඹිලා සිත මත්තර වෙලා හිත කලබල කරලා දානවා. සිත නොසන්සුන් වෙනවා. එතකොට එයාට භාවනාව එපා වෙනවා. දැන් අර වීරිය වැඩි කරන්න ඕනද? තියෙන ප්‍රශ්නම ඇද්ද? සතුරෙක් කෙන වෙලාවට අපි මොකද කරන්නේ? අර ගත්ත වීරයට තව ටිකක් ගැම්මේ. මේ දැන් අභියෝගයක් ඉන්නවනේ දැන්. දැන් අපි උදාහරණයක් වශයෙන් දැන් සතුරා මරලා දාලා සතුරාට සාමාන්‍ය සතුරාට ගහන්න පුළුවන්. හැබැයි සතුරා බොහොම බලවත් වෙලා විරුද්ධව අපිට එනවනම් අපේ ආයුධ තව ශක්තිමත් කරන්න ඕනේ. ඒ කියන්නේ ඒකට පරාක්‍රම ධාතු වීරිය කියලා කියන්නේ. ඒ එන අභියෝග කෙලෙස් අභියෝග. කෙලෙසුන් තමයි අභියෝග කියලා අපිට භාවනාවට එන්නේ. නීවරණ ධර්ම ඒ විවිධාකාර ස්වභාවයෙන් අපේ කායික වේදනා හරහා වෙන්න පුළුවන්. කායික වේදනා ස්වරූපයෙන් මේ කවදාකවත් අත්දැක්ක දේවල් රූප පේනවා, ආලෝක පේනවා. එහෙම නැත්නම් මේ එක එක අතීත තමන් කරපු අකුසල කර්ම සිහිපත් වෙනවා. විවිධාකාර සිතුවිලි වේගවත් වෙලා සිත කියවන්න පටන් ගන්නවා. විවිධ ගැටලු භාවනාවේදී එනවා. ඒ විවිධ ගැටලු එනකොට ඒවට දුවන්නේ නැතුව අපි ඒවා පස්සේ යන්න ඒවට යටපත් වෙන්නේ නැතුව අපේ භාවන අර මොකද? සෝ සතෝ වස්ස සති සතෝ පස්ස සති. සිහියෙන් ආස්වාස කරනවා. සිහියෙන් ප්‍රාස්වාස කිරීම අතහරින්න නැතුවම දැඩි වීරියකින් දැඩි උනන්දුවකින් අර අකුසල ධර්ම ටික යටපත් වෙන කල්ම ඒ සතුරාව දුර්වල වෙන කල්ම
අර තද වීරියකින් ඒ ක්‍රියාව තුළ හිත පිටට යන්න නොදී දුර්වල වෙන්න නොදී පවත්ත කරන්න. නැත්නම් අපි භාවනාදී හිතනවා බෑ දැන් භාවන හිත කලබලයි මම නැගිටිනවා. මට ගොඩාක් කකුලට බෑ දෙනවා. මගේ හිත කලබලයි දැන් බෑ භාවනා කරලා ඇති. අර සතුර ආපු ගමන් අපි දුර්වලයි. ඉතින් අපි නැගිටින්න බලන්න. ඉතින් මිදෙන්න බලනවා. ඒ නිසා ඔය කියන වීරිය තුන ආරම්භක ධාතු වීරිය, නික්කම ධාතු වීරිය, පරාක්‍රම ධාතු වීරිය. දැන් ගලපන්නේ කොතනද අපි දැන්? දැන් පොතේ තියෙන අතන. දැන් අපි අපේ ප්‍රායෝගික අතර කියනකොට කොතනද ගන්නෙ අපි දැන්? ඊටේ පළවෙනි ආස්වාස ප්‍රාස පළවෙනි භාවනා අරමුණට හිත යොමු කරන්න ගන්න උත්සාහය. ආනාපානෙට පළවෙනි හුස්ම රැල්ලට ගන්න උත්සාහය. ඒක දකින්න. ඒක අකුසල ධර්ම කෝටියක් අපේ හිත තුළ තියෙද්දී ඒ අකුසල ධර්ම කෝටිය මැඩපවත්තමින් පළවෙනි හුස්මට සතිමත් වෙනවා. ඇතුළෙන් හුස්මක් හරි පිට වෙන හුස්මක් හරි පළවෙනි හුස්මට සතිමත් වෙනකොට අර අකුසල් කෝටියම යටපත් වෙලා. අර ඇයිනේ උඩින් ඒවා මැඩපවත්තලා. ඒවා මැඩපවත්වගෙන පළවෙනි මේ කුසලයට හිත ගේන්න ගන්න උත්සාහයට අපි කියනවා ආරම්භක ධාතු වීර්යය කියලා. ඊට පස්සේ ඒ ගත්ත හුස්ම රැල්ල වෙනස් වෙන්න නොදී දිගටම පවත්වගෙන යන්න අපි කියන මොකද්ද? නික්කම ධාතු වීර්යය. පවත්වාගෙන යනවා. ඊළඟට ඒකට අභියෝග එනකොට ප්‍රශ්න එනකොට බලවත් වෙනකොට තව හිතේ වික්ෂිප්ත ගති පැවතුම් වගේ බාධක එනකොට ඒ දැඩි වීර්යයකින් අරක යටපත් කරන විනාඩි 10 විනාඩි 15 විනාඩි 30 පැය හමාර සමහරට අකුසලයේ අපිට ඇවිල්ලා කරදර කරන්න පුළුවන්. ඒ පැයම අපි දැඩි වීර්යකින් නෑ මම මේක කරන්න ඕනි කියලා තද වීර්යකින් අර හිත දුර්වල වෙන්න නොදී හිත වැටෙන්න නොදී දිගටම අපි ගත්ත මේ මට අසනීපයි මම වයසයි මට මේක අල්ලන්න බෑ දැන් මට තේරෙන්නේ නෑ මේක දැන් මට එපා වෙලා තියෙන්නේ මට කම්මැලි මොකද්ද මේ හැමදේම බලන හුස්ම වලින් තේරුම් මොකද්ද අපේ සිතිවිලි අපිට ඇවිල්ලා අපිව අධෛර්යමත් කරනවා අපිව අධෛර්යමත් කරනකොට නෑ උඹ මොනවා කිව්වත් මේක භාවනා මං ඉඳගත් එක දැන් අපි භාවනාව කියලා ගොඩක් කරලා අපි හිතන් ඉන්නේ ඉඳගත් ගමන් හිත සමාධියෙන් අපිට යන්න පුළුවන් කියලානේ එහෙම හිතන් තමයි දතකට මැදගෙන භාවනාවට එන්නේ මිනිස්සු හැබැයි භාවනාවට ආවට පස්සේ නේද මේක යකාගේ කම්මල වගේ අර නිදාසේ හැසිරිච්ච කුළුහරකෙක් එකපාරට උගුලකට අහුසු කරලා මොකද කරන්නේ උගුලකට අල්ලගත්තා පස්සේ මුවර්තන දෙවනත් කරනවා පොළේ පස් හාරනවා තියෙන අරහෙට දුවනවා මෙහෙට දුවනවා පටලව ගන්නවා පිම්බිනවා ළඟට යන්න බෑ ඉතින් අයිය අර මුගේ නිදහස නැතිලා මේ හිතත් එහෙම තමයි අරේ මේ අර සඩ්වාරික අරමුණු වල පිස්සෙක් වගේ දූපු මේ හිත සීසීක දූපු හිත නෑ උඹ දැන් කිසිවක් දෙයක් කරන්න බෑ තිනීති පනවලා නීති ටිකුත් දිලා මෙතන ඉන්න මේ සියුම් කාරණේ මත ඉන්න කිව්වම මෙයා ඉන්නේ අරේ දුවනවා මේ දුවන නැගිටින්න දෙනවා මේ මොන කම්මලේ අර වේදනාව දැනෙච්ච නැතිවත් අයියෝ කකුල් කැක්කුම් කොන්දේ කැක්කුම් ඒ කාලේ දැක්කේ නැති දේවලුත් නැති ලෙඩ නැති නිදහසට කරුණු මගේ අසනීපින් දෙන්නේ මේ කියනවා ඇත්තේ මේ අසනීප මේක මේ වැඩිපුර ඉඳන් හිට තමයි කොන්දේ අමාරුක හැද දන්නේ මේ භාවනාවේ ඉඳගත්තා වගේ නේ මගේ කොන්දේ අමාරුව දෙයියනේ ඒක වැඩි වුණොත් මම ජීවත් වෙලත් ඉවරයි නැගිටපන් දැන් ඉවරයි උඹ මේ ඇති භාවනා කරා අන්න බලන්න ඒ වගේ අපිටම අර ඒකේ අපේ දුර්වලකම අපිට ඇවිල්ලා අර වගේ අපි ඒ වගේ තැන් වලට යොමු කරන්න පුළුවන් ඒ නිසා ඒ හිත කියන්නේ මහා පුදුම දෙයක්. එයා හැමදාම එයාගේ පහසු හොයපු කෙනෙක්. නෑ දැන් භාවනා ඇති. දැන් භාවනා නැගිට්ට කියමුකෝ. දැන් අපි භාවනා නැගිටට පස්සේ සමහර යෝගීන් භාවනා නැගිට්ට දැන් භාවනා කරලා ඉවරයිනේ. දැන් ඉතින් නිදහසේ ආය සතිය පැවැත්වීමක්වත් අරක අකණ්ඩව දැන් ඒ කියන්නේ ඉඳගෙන විතරයි හුස්ම බලන්න තියෙන්නේ. හිටගත්තට පස්සේ හුස්ම ටික නෑ දැන්. ආස්වාස පාස්වාසත් නෑ. ඔය වටපිට බලනවා අල්ලාප සල්ලාප දොරවනවා යාගේ මෙයා ගෝපුදුප කතා කරනවා අර යා කෑවද ඔක්කොම ආයේ නැවත අර කලින් හිටපු තත්ත්වෙටම තමයි දැන් ඊට පස්සේ අනිත් වෙලාවට ආයෙ ඉතින් මේ කළා ඉතින් දැන් ගෙදර තියෙන වැඩත් ඔක්කොම කරලා දවස පුරා මේ අත දුවලා ආයෙ පහුවදාට ආයෙ පැයක් ඉඳ ගන්න ආනාපාන සති භාවනාවට එතකොට අර ඊට තිබ්බට වඩා විකල් වෙලා ඇයි අපිට අඛණ්ඩව පුරුදු කරන්න හැකියාව නැහැ ඒ නිසා මේ වීරිය කියන එක ඉඳගත්ත ගත්ත ආස්වාස ප්‍රාස්වාස හිට ගන්නකොට තියෙන්න ඕනේ. නිදාගන්නකොට තියෙන ওই විදිහට අපිට මේ භාවනා අරමුණ අකණ්ඩව මුළු කාලය හැකිතාක් දුරට උත්සාහයෙන් වීරිය අඩු වෙච්ච ගමන්ම වගකීමෙන් නිදහස්. ඒතර අපි හිතනවා දැන් භාවනා කළ ඉවරයි දැන් නිදහසින් තියෙන වෙලාව.
දැන් භාවන ඉස්සරහ ස්වාමීන් වහන්සේ තුන්වෙනි වීර්යය මොකද්ද? පරාක්‍රම ධාතු වීරිය. පරාක්‍රම ධාතු වීරිය. ඒක තමයි අවසානයේ. ඒ කියන්නේ අභියෝග ගැටලු මතුවෙනකොට දැඩි වීරියකින් අඛණ්ඩවත්වය ආරක්ෂා කරගන්න ඕනේ. දැඩි වීරියක් යොදන්න ඕනේ. කරගෙන යන්න වීරියක් තියෙන්න ඕනේ සාමාන්‍ය පරිදි. නමුත් අපිට අභියෝගයක් එකපාරට බැරියරයක් වැඩිච්ච ගම ඒකට දැඩි වීරියකින් එකට අපි මුහුණ දෙන්න ඕනේ. ඒ නිසා මේ වීරිය කියන ධර්මතාවය සම්මා වායාමයේ කියන එක ඔයගොල්ලන්ට ඒ බුදුරජාණන් වහන්සේ මේ වීරිය කියන එක ඉන්දිය ධර්මයක් හැටියට නේ මේ ඉරිදිපාද ධර්මයක් වශයෙන් දේශනා කරන්නේ නේද? මේක ඊටාම ශක්ති සම්පන්නව ධර්මතාවයක් වශයෙන් මේ වීරිය කියන එක සතිපට්ඨාන සූත්‍රයේදී අපි කියනවා මෙහෙම එකක්. ආතාපි සම්පජානෝ සතිමා. ආතාපි කියන්නේ වීරියටමයි. කෙලස් තවන වීරිය කියලා. කෙලස් කම්පා කරන. මෙතන මේ හරි ලස්සන උපමාවක් කියනවා මේ වීරිය කොච්චර බලවත් වෙන්න ඕනද? ආරබත නික්කමත යුඤ්ජත බුද්ධ ශාසනේ දුනාත මච්චුනෝසේන නලාගාරං කුංජරෝ. මා සද්දන්ත හස්ති රාජෙක් එයාට හම්බෙනා මේ බට දඬු වලින් ඇපල බට වලින් උණ බට වලින් හදපු ගෘහයක්. දැන් මේක මෙයාට කඩන්න අමාරුද? හරිම ලේසි. ඌ පින්බත් අරක නිකන් ඇයි නේද? යන්තම් ගෑවිලා ගියත් එහෙම අරක නිකම්ම සුණු විසුණු වෙලා යනවා නේද? අන්න ඒ වගේ මේ මාර්ගය තුල මේ කෙලෙස් දුරුකරන්න හස්ති රාජයා නම් අපේ වීරිය. එතකොට බටදඬුගේ තමයි කෙලෙස් ධර්මතා ටික. නේද? ඒ ගෘහයට මහා කජ්ජක් නෙවෙයිනේ. අපි කතා කරන්නේ මහා කජ්ජක් නෙමෙයි. නිකම් මේක කඩලා දාන මේ කෙලෙස් අපේ මේ ආතාපි සම්පජානෝ සතිමා කියන මේ ශක්තිමත් වූ ධර්මතා තුන එකට එකතු වුණාම එක හිතක වීරිය තනියෙන් එදෙන්නේ නැහැ. තේරෙනවද ඔයගලන්ට? වීරිය කියන ධර්මතාව අපි තනි ධර්මතාවයක් වශයෙන් ගණන් ගන්නෑ. මේ වීරිය සතියත් එක්ක එකතු කරාට පස්සේ තවත් මෙයා ශක්ති සම්පන්නයි. මෙයා සමාධියත් එකතු කරාම තවත් ශක්ති සම්පන්නයි. මෙයා ප්‍රඥාවත් එකතු කරාන් පස්සේ ආයෙත් මොකාටවත් බය නැහැ. මේකේ තාම ශක්ති සම්පන්න කෙනෙක් බවට පත් වෙනවා. ආයෙ මොනවද නෑ නිකන් අර මොකක්ද අර කියන්නේ අර යෝධේත මාරම් පඤ්ඤා උදේන. යෝධේත මාරම් පඤ්ඤා උදේන කියලා කියන්නේ ප්‍රඥාව නැමැති ආයුධයෙන් කෙලෙසුන්ට පහර දෙන්න කියලා කියනවා. ගණන් ගන්නෑ සතපහකට කෙලෙසය. වීරිය තියෙනවා. ඉතින් වීරිය කියන එක කොච්චර අවශ්‍යතාව වීරිය කියන්නේ පාරමිතාවකුත් වෙනවා නේ අපිට. එක වෙලාවකට මේක අපිට සංසාරේ මේ වීරිය කියන එක අපිට ලෞකික වීරියක් තියෙන තුන අපිට මේ ජීවිතේ ඉගෙන ගන්න රස්සාවල් කරන්න ඒ වීරිය හින්දා ඒක දෛනික ජීවිත අපිට වීරියක් අවශ්‍යයි. ජීවත් වෙන්න වීරිය නැති මිනිස්සුયો මේ හැමදාම පරාජිතව වෙනවනේ. වීරියවන්තයෝ තමයි ජයග්‍රහණය කරන්නේ. ඒතර ඒ වීරිය මේ ලෝකේ ජීවත් වෙන්න අවශ්‍ය වීරිය. ඒ වගේම ධර්ම මාර්ගය අපි කතා කරන වීරිය පාරමිතාවක් වශයෙන් වඩන වීරිය අනේ සෙසු ධර්මතාවයන් මේ දුරුකලෙන් නොදී ඒවා කුල්මත් කරමින් ඒවා දිරිමත් කරමින් ඒවත් එක්ක ඒවට සපෝට් එක දෙනවා නේ. නැත්නම් අයියයි මේක හරියන්නේ නැහැ කම්මැලියෙක් නෙමෙයි. අර වීරිය නැති වුණා මොකද කරන්නේ? අනේ බෑ මට අමාරුයි දැන් මේ හරි අමාරුයි දැන් මට මේ වෙලාවේ බෑ සීතලයිනේ බලන්නකෝ මොකද කරන්නේ නේද? එහෙම කියන්නේ කුසීත පුජ්‍යනේ. දැන් ඉතින් බෑ භාවනා කරන්න මට අසනීප තත්වයක් නේ තියෙනවනේ. දැන් එන්න බෑ ස්වාමීන් වහන්සේ භාවනා කරන මධ්‍යස්ථානවල එන්න බෑ. ඉතින් අපි කියන මධ්‍යස්ථානට එන්න ඕනේ භාවනා කරන්න. ඔබේ නාම රූප දෙක ඔබ ළඟ තියෙන එකයි. අපි හෙන්දෙන එකක් නෙමෙයි. නේද? ආස්වාස ප්‍රාස්වාස මධ්‍යස්ථානෙන් දෙන්නේ නැහැ නේ ඔයගලන්ට. ආවා කියලා භාවනා මධ්‍යස්ථාන ආස්වාස ප්‍රාස්වාස දෙන්නේ නැහැ. ඒක ඔබ ළඟ තියෙන. ඔක බලන්න තියෙන ඔක මෙහෙන්න ඕනේ නැහැ. ගෙදරදී අපි කියලා දුන්න දේ කරගෙන ඉන්න. ඈ භාවනා අතාරින්න එපා. එහෙමයි අපි කියන්නේ. එතකොට මේ ඒ විදිහට අපි මේ වීරිය ඒ අවස්ථාවවලදී පුරුදු කරගන්න ඕනේ. වීරිය සම්බොජ්ජංගය බොජ්ජංග ධර්මයක් හැටියට මේ වීරිය වැඩෙනවා. ඉන්ද්‍රිය ධර්මයක් වශයෙන් වීරිය ඉන්ද්‍රිය බල ධර්මයක් වශයෙන් ආම ඊට ඒ බල ධර්මයේ කියන එක අර උක්කරට ප්‍රබලයි. මේ ඉන්ද්‍රිය ධර්මයන්ගේ විරිය ඉන්ද්‍රිය කියලා තව පහක් කියන විරිය බලය කියලා. පංචේන්ද්‍රයන් පස්සේ පංච බල වෙනවනේ. පංච බල වුණාට පස්සේ ඒ වීරිය කාටවත් කඩන්න බෑ. එයා වීරිය ස්ථාවරත්වයට ආපු වීරියක් එක. ශක්ති සම්පන්න භාවයෙන් වැඩි. ඒතර අපි හැම වෙලාවෙම අර ඒ වීරියෙන් අපේ ධර්මතා ශක්තිමත් කරගන්න ඕන. සතියෙන්. ඒ ධර්මතා ටික
අර කුසීතකමට යන්න නොදී දැන් මේ හේතුව නිසා අර හේතුව නිසා සීතල නිසා උණුසුම නිසා මේ ගමනක් ගිහිලා විතර ගමනක් යන්න තියෙනවා. ඒ කියලා බාහිර සාධක එක එක දේවල් කියලා අර තමන්ගේ හිත දුර්වල කරගන්නේ නැහැ. කොච්චර අමාරුකම් තිබ්බත් වීරියෙන් භාවනා කරන්න ඕනේ. ඒ කියන්නේ අපි තීන මිද්දාදී ධර්මතාවයන්ට යට වෙන්නේ නැහැ. නිින්ද යනවනේ. නිින්ද යනකොට මොකද කරන්නේ? අනේ ෂෝක් නිින්ද ගියා නම් ඕම හොඳයි. එහෙම ඉඳලා ඉන්නේ නැහැ. නිදාගන්නේ අවදි කරන. ඒ කියන්නේ බුදුරජාණන් කියන අවදි වෙන්න. ඕම් නිදාගන්න එපා. අවදියෙන් ඉන්න හැම වෙලාවෙම. ආරම්භක වීරියනේ. ඒ කියන්නේ ආරද්ධ විරියස්සයන් ධම්මෝ නායන් ධම්ම කුසීතස්ස. මේ ධර්මයේ ආරද්ධ විරියස්ස. අරබන් ලද වීරිය ඇති කෙනෙකුට. අවදියෙන් ඉන්න ඕනේ. අවදියෙන් තියාගන්න වීරිය විතරක් තිබ්බට හරියන්නේ නැහැ. වීරිය ඉන්ද්‍රියක්. හැබැයි කෙනෙක් වීරිය විතරක් කරනවා නම් වීරිය ඵලදායකක් නෙමෙයි. අර සෝන මහරහතන් වහන්සේ වීරිය අධික ලෙස වීරිය වැඩිවන්නේ සක්මන් කරනකොට. අනිසොත් තුවාල කරගෙන යටිපතුල තුවාල කරගෙන ලේ පෙරාගෙන සක්මන් කරනවා. බුදුරජාණන් මෙතනට ගිහිල්ලා ඇහුව සෝන මොකද මේ? ලේ පෙරාගෙන මේ භාවනා කරන්නේ නේ? ගිහිල්ලා සෝන සංසය කුටි ඉඳගත්ත පස්සේ සෝන හඳුරන්නේ බුදුරජාණන් සාන සෝන ඔබට වීණාව වයන්න පුළුවන්ද? දැන් නෙමෙයි ගිහි කාලේ. ඔව් පුළුවන්. මගෙත් එක්ක වීණාව වාදනය කරන්න පුළුවන් කෙනෙක් ඒ පළාතේවත් නෑ. මට දක්ෂ විදිහට කරන්න පුළුවන්. සෝන වීණාවේ තත් ඕනවට වඩා තද කරොත් මොකක් වෙනවද? නියම කැඩෙනවා ඒක. කරන්න බෑ. උනන ලිහිල් කරොත් මොකද වෙන්නේ? මට ඒක මධ්‍යම ප්‍රමාණයට යන. සෝන මේ ආර්ය විනය තුල මම වීරියක ධර්මතාවය පනවලා තියෙනවා නිවන මගට උපකාරක ධර්මයක් වශයෙන්. කෙනෙක් ඔක වරදවා ගන්නවා ඔක තදින්ම ගන්නවා. මම මොකක් හරි කරලා වීරිය වඩනවා කියලා අර සමහර අය කන්නේ බොන්නෙත් නෑ. අධික කායික පීඩාවල් දිදී කය සාමර්ථාවය රැක ගන්නෙත් නෑ. මොනතරම් දරුණු කැක්කුම් වේදනාව විඳගෙන දාඩිය පෙරාගෙන භාවනා කරනවා. එතකොට සමාධිය වැඩෙන්නේ නැහැ. ශරීරයේ ඉන්ද්‍රිය ටික සමතුලිත භාවයටපත් වෙන්නේ නැහැ. ධාතු සම වෙන්නේ නැහැ. ඊ අධික ලෙස වීරිය කරනකොට සිතේ තියෙන්නේ ලොකු නොසන්සුන්කමක්. බුදුරජාණන් දේශනා කරනවා සෝන එහෙම වෙන්න ගියාම අධික වීරිය කරන්න ගියාම සිතේ සමාධියට බාධාවක් ඒක. සිත සමබර වෙන්නේ නැහැ. ඕනට කුසීත වුණොත් එහෙම පස්සේ කරන්නම් දැන් බෑ පස්සේ කරන්න කම්මැලි දැන් ටික. කුසීත වුණොත් එහෙම ඒත් මේකේ නියම ප්‍රතිඵල ලබන්න වෙන්නේ නැහැ. එන සෝන ඔබ වීරිය ප්‍රමාණය තේරුම් ගන්න. ඒ නිසා මේ වීරිය කියන ධර්මතාවය පාලනය කරන්න ඔබලට අවශ්‍ය නැහැ. මේ වීරියත් එක්ක අනිත් සෙසු ධර්මතා ටික එක්කාසු කරන්න ඕනේ. ඒ සතිය, ඒ ප්‍රඥාව, ඒ සමාධිය මේ හැම දෙයක් එක්කම වීරිය මුසු කරගත් පස් තමයි වීරිය නියම ප්‍රතිඵල ලබන්න පුළුවන්කම තියෙන්නේ. ඒ නිසා හැම වෙලාවෙම ප්‍රඥාවෙන් වීරිය සම කරන්න ඕනේ. ප්‍රඥාවෙන් තොරව වීරිය වඩනා ඉන්නවා. සමහර අය ප්‍රඥාව වඩන්නේ නැහැ. අධික වීරියක් ගන්නවා භාවනා කරන්න. ප්‍රඥාව ඉන්ද්‍රිය දියුණු කරන්න කියලා උත්සාහ කරන්නේ නැහැ. ඒකේ තන ඉන්ද්‍රියක් එක සැරේ දියුණු කරන්න බෑ. ඒකයි ඉන්ද්‍රිය සමතාවයටපත් වෙන්න ඕනේ. ප්‍රඥාව යම් තාක්ද ඒ ප්‍රඥාවෙන් තමයි හැම දෙයක්ම සමබර වෙන්න ඕනේ. ප්‍රඥාවේ මට්ටමට සමාධි සමබර වෙන්න ඕනේ. සද්ධාව සමබර වෙන්න ඕනේ. වීරිය සමබර වෙන්න ඕනේ. එතකොටයි ඒ මාර්ගය තුල යාට දියුණු වෙන්න පුළුවන්කම තිබෙන්නේ. ඒ නිසා වීරිය කියන්නේ තනි ධර්මතාවයක් වශයෙන් පුරුදු කරන එකක් නෙමෙයි. සිසු ධර්මයන්ගේ උපකාර අරගෙන කරන දෙයක්. විරියේන දුක්ඛං අච්ඡේති. ඒතකොට වීරිය කියන ධර්මතාවය උපදවා ගන්න අපිට යම් බුදුරජාන්සේ දේශනාවක් මෙහෙම කරලා තියෙනවා. අප්‍රමාදී කමක් අප්‍රමාදී බව කියලා දැන් අපි කතා කරන අප්‍රමාදී බවයි බුදුරජාන්සේ දේශනා අප්‍රමාදී බව කියන එකයි අතර ලොකු වෙනසක් තියෙනවා. දැන් කියන්නේ අපි කතා කරන අප්‍රමාදී බව කියන්නේ ඉක්මනින්ම මේක කරනවා කියන හදිසියක් වගේ එකක්. ඒ කියන්නේ මේ ඒක කුසල් කරන්න ඕන නැත්නම් දැන් බුදුරජාණන්සේගේ අප්‍රමාදී කියන වචනේ ඇතුලේ තියෙන සතියයි සම්පජාන සිහිනුවන දෙක. ඒ විපස්සනා ප්‍රඥාවට අප්‍රමාදී බව කියලා කියන්නේ. නැත්නම් දැන් වීරියට අප්‍රමාදී වෙනවා. අප්‍රමාදී අපි යහුසුලුව මේක කර ගන්නවා කියන බුදුරජාණන් කියනවා කනෝමාවේ උපච්චක. මේ ෂණය ඊළඟ මොහොත නැති වෙන්න පුළුවන්. ඒ නිසා වීරිය වඩන්න. විරියේන දුක්ඛං අච්චේති. ඔබ පසුපස එන දුක් කන්දරාව කර්ම කන්දරාව කොච්චරද කරගෙන තියෙන්නේ? ඒ කර්ම කන්දරාව කොයි පසුපසෙන් එනවා. ඒක මේ දැන් අර කියන්නේ අර ආසීසම සූත්‍රයේම කියන්නේ සර්පිය 4 දෙනෙක් පන්නගෙන එනවා. ඉක්මනට දුවපන්. මේක නතර කරන්න බෑ. ඈ සර්පිය 4 දෙනෙක් තව
මේ වදකයෝ පස් දිනෙකුත් උඹ පස්සගෙන මේ උඹ පස්සෙන් පන්නගෙන යන කඩුවක් අමෝරාගෙන උඹ අහුවෙච්ච තැනක මරනවා. තව 6 වෙනි වදකයාත් එවෙලා තියෙන්නේ. ඒ තව මේ ගම්පාරන හොරු 6 දිනෙකුත් උඹ පස්සෙන් පන්නනවා. ඉතින් මේ ඔක්කොමත් එක්ක කොහොම හරියට ඔබ මේකෙන් මිදලා යන්න ඕනේ. ඒක වීරිය වැඩෙන්න කියපු සූත්‍රයක් නේ ආසී විසෝපන සූත්‍රය සංයුතනිකාය. එතකොට ඒ වගේ සූත්‍ර ධර්ම කාරණාවන් මේ පංචස්කන්ධයේ තියෙන ආදීනවය කල්පනා කරලා මරණයේ ඉක්මන් වීම ගැන හිතලා ඒතර මේ ලබාගත් ෂණය මෙතන බුදුරජාණන් කියන අපමාදන බික්කවේ සම්පාදේතනේ දුර්ලභ බුද්ධෝත්පාදෝ ලෝකස්මි බුද්ධෝත්පාද කාලේ දුර්ලභයි manussත්ත්ව පටිලාභෝ මිනිස්සත් බවක් ලබා ගන්න එක කොච්චර දුර්ලභ දෙයක්ද ඉතින් මේ බුද්ධෝත්පාද කාලයයි මිනිස්සත් බව එකට එකතු වෙන්නේ ඊටමත් කලාතුරකින් බුද්ධෝත්පාද කාලවල මේ ලෝකයේ දැන් සත්තු කී දෙනෙක් මිනිස්සුන් වෙලා උපදිලා නැතුව ඉන්නවද නේ මහා සාගරේ මේ මොහොතේ කොපමණ සත්තු ප්‍රමාණයක් ඇද්ද මහා පොළවේ ගස්වල ගල්වල අවකාශයේ නේද අනන්ත සක්වලවල් වල ගෞතම බුදුරජාණන්සේගේ වචනේ අහන්න බැරි වෙච්ච අය අප්‍රමාණවත් අනන්තවත් සත්තු ඇති මිනිස්සෙක් වෙන්න බැරි වෙච්ච අය එතකොට මේ හැම කෙනාටම ගෞතම බුද්ධ ශාසනය දැන් මුණ ගැහිලා තිනවා දුර්ලභ බුද්ධෝත්පාදෝ ලෝකස්මි දුර්ලභ manussත්ත්ව පරිලාභෝ කලකිනි බුදු කෙනෙක් උපදින්නේ දුකකිනි මිනිසත් බව ලැබගන්නේ මෙදකිනි මෙසසර දුක් දුරලන්නේ සුදනනි අය වීරිය නොකරන්නේ නේ ඒතකොට මේ දෙකෙන් තමයි මේක අපිට ලබා ගන්න පුළුවන් යම් වෙලාවක මනුස්ස ජීවිත ලැබුණත් බුද්ධෝත්පාද කාලයේ ලැබෙන්නේ අපේ භාග්‍යවතුන් වහන්සේ අවුරුදු බොහොම ටික කාලයකට තමයි මේ සංසාර දිහා බැලුවම හරියට අර අකුණක් ගැහුවා වගේ පොඩි කාලයක තමයි මේ බුද්ධ ශාසනය පවතින්නේ. එතකොට එවන් කාලයක මිනිස්සෙක් වෙලා ඉපදිනවා. ඒත් 5000ක් කාලයකට නෙමෙයි. බුද්ධ ශාසනය බිහි වෙන්නේ 5000ක් කාලයකට. ඒ බුද්ධ ශාසනය යම් අවස්ථාවේ අවුරුදු 5000 ඇතුළත යම් කාලවල තියෙනවා බුදු ශාසනය තාම දියුණු වෙච්ච කාලවල මගපල්ලාභින් බිහි වෙච්ච ඒ බුදු ශාසනය බොහොම අභිවෘද්ධියට පත්වෙච්ච කාල තියෙනවා. සමහර කාල තියෙනවා බොහෝම පිරිහිලා ගිහිලා නිවන් මඟ කතා කරන්නේ නැතිම කාලේ තියෙනවා. ඒ ශාසනය ඇතුලේ 5000ක් කාලය ඇතුලේ. ඒතකොට එවන් කාලයක අපි ඉපදුණා ඒ ධර්මයේ තියෙන කාලයක ඉපදුණොත් තමයි ඒත් වාසි ගන්න පුළුවන්. ඒතකොට එතනත් අපිට ප්‍රශ්නයක් තියෙනවා. ඒත් ඒ මොන කාලයකද අපි ලබන්නේ 5000ක් කාලෙට නෙමෙයි අපිට ආත්මීය ආයුෂ ප්‍රමාණය දෙන්නේ අවුරුදු 50කට 60කට 70කට උපරිම 80කට උපරිම 90කට. එතනින් එහාට අපිට ඉන්න අවසර දෙන්නේ නැහැ නේ. ඒතකොට ඒ කාල සීමාව තුළත් අපි ඉගෙන ගන්න කාලයට ඊළඟට තව බැලුවොත් එහෙම අපිට රැකී ආරක්ෂා වලට දූදරු හදන්න මේ පංචස්කන්ධයටම අවතේවකම් කරන්න මේ රූපස්කන්ධය පෝෂණය කරන්නම නාමස්කන්ධ නෙමෙයි රූපස්කන්ධයම හදන්න රූපයෙන් පිළිදෙගුම් කරගන්න සෑහෙන කාලයක්. ඒතර මේ රූපේ අවශ්‍යතාවය ටික ගන්න ඉගෙන ගන්න ඕනි රසාවල් කරන්න ඕනි මේ අස කන්නාසය දිය ශරීරේ පිනවන්න මේ සීතල උෂ්ණාදීන් ආරක්ෂා වෙන්න මුළු ජීවිත කාලයෙන් මේකට ආවතේව කර කර කාලය වැය කරන්න වෙනවා. ඒවා ගඟට කැපු ඉන වගේ කිසිම දවසක අපේ පසුපසින් ඒවා එන්නේ නැහැ. සසර පැවැත්මට අවිද්‍යාවෙම ඒවා කරලා තියෙන්නේ. ඒවා තුලින් නැවත මේ සංසාර භවයේ හැදුනා මිසක භවයේ ගලවන්න අපිට අවස්ථාවක් උනේ නැහැ. ඒ නිසා මනුෂ්‍ය ජීවිතය තුළ අපි අර අපතේ දාපු කාලය වෙන වැඩ කරපු කාලය මොකද? තද නින්දට ගිය කාලයක් අපි ජීවිතේ හරි අඩක්ම නිදා ගන්න ඕනේ. නේද? මව් කුසින් බිහි වෙලා දැන් පුංචි දරුවෝ බලන්න කොච්චර උදේට නිදි දවල්ට නිදි පොඩි කාලේ. අවදියට කරන වැඩකුත් නැහැ. නමුත් පොඩි කාලෙත් නිදි අපි. ඒතර ළමා කාලේ ගොඩාක් අපි නිදි. නේද? හැන්දේ 8:00කට නිදාගෙන ආයෙ පාන්දර නැගිටින්නේ. ඒතකොට ඒ වයසට ගිය කාලෙත් ගොඩක් වෙලාවට අපි නිදි ඇඳේ තමයි ගොඩක් කාලයක් ඉන්නේ. තරුණ කාලේ වුණත් අපි පැය 7ක් 8ක් කොහොමත් නිදිනවා. එතන නින්දර ගියාට පස්සේ අපිට අවදිින් ඉන්න කාලේ ඒ ටික ඔක්කොම අතහැරලා තමයි මේ අවුරුදු 80න් නැත්නම් අවුරුදු 60 70න් භාගයක්ම අයින් කරන්න වෙනවා. හරි? ඒතකොට අනිත්‍යය බැලුවම පස්සේ කෙලස් වඩන්න ගත්ත අවස්ථාව බැලුවම අප්‍රමාදී වෙච්ච අවස්ථාව බැලුවම සිහිය නුවණ වඩන්න නැති කාලේ බැලුවම බොහෝම කාලයක් තියෙනවා. මිනිසුත් එක්ක ගණදෙලු කරන මේ පංචේන්ද්‍රයන් තෘප්තිමත් කරන්න. ඒකට මේ මෝහයෙන් හිටපු කාලය ගත්තොත් එහෙම බොහොම වැඩි. ඉතින් අපිට මේ ධර්මයේ පුරුදු කරන්න තියෙන බොහොම ටික කාලයයි. බුද්ධ ශාසනයෙන් ප්‍රයෝජන ලබා ගන්න. ඒකට මේවා හිතන්න කියලා කියනවා. මේ ආකාරයෙන් හිතනකොට අපිට තාම තව ස්වල්ප කාලයක් මේ අප්‍රමාදී බව වඩන්න තියෙනවා. මේ ටික හොඳට තේරුම් අරගෙන මේ වීරිය වඩන්න දුර්ලභ බුද්ධෝත්පාදෝ ලෝක දුර්ලභ manussත්ත්ව පරිලබ සන සම්පත්තියත් ලැබෙලානේ අඳගොළු බීරි බවට පත් වෙච්ච අයට මේක කරන්න බෑනේ. සද්ධර්ම ශ්‍රවණේ ලැබලා තිනවා. තාම නිවන් මගක් පැහැදිලි වෙන ධර්ම ශ්‍රවණේ නැති අය කොච්චර ඇද්ද? බණක් කියන අය ඕන තරම් ඉන්න පුළුවන් නේ.
මේකයි දුක මේකයි දුකට හේතුව මේකයි දුක නැතික මේකයි දුක නැති ප්‍රතිපදාව කියලා ප්‍රායෝගික වඩන්නේ මෙහිමයි. බත් පින් කෑම මේසයක් තියෙනවා. කන්න කියලා කියන කන විදිහ කියන්නේ නැහැ. කෑම මේසෙ තියෙනවා මේ ආහාර මෙහිමයි මේවා මෙහිමයි හදන්නේ මේකට මේ තුන පාදාන්නේ මෙහිමයි මේක මේ විදියයි මේකයි නම් ගොට් ටික ලේබල් නම් ඔක්කොම කියනවා. බෙහෙත් වට්ටෝරු ඔක්කොම කියනවා. කසාය වට්ටෝරුත් ඔක්කොම කියනවා. හැම වට්ටෝරුවම අපි ළඟ තියෙනවා. නමුත් ඒවා කටපාඩම් කරපු මේ වෙද පොත් අපි ළඟ තියෙනවා. නමුත් එක පොතකවත් නැහැ මේ බෙහෙත කොහොමද බොන්නේ කියලා. එක පොතකවත් කවුරුත් වෛද්‍යවරු කියන්නේ මේක තම්බ ලබනවද මේක මිරිකල මේක වේල ලබනවද මොකක්වත් ඒ බොන විදිහක් කියලා නැහැ. දැන් අපි මේ කියන්නේ මොකද? මේ මෙන්න මේකයි සතිය මේකයි වීරිය වඩන්නේ මෙන්න මෙහෙමයි ප්‍රායෝගික ජීවිතේ. මේක පොතේ දේවල් නෙමෙයි අපි කියන්නේ. ඔබ දැන් ආරම්භක ධාතු වීරිය වැඩෙන්න ඕනේ මෙතන. නික්කම ධාතු වීරියන මෙතන භාවනාවේදී. පරාක්‍රම වීරියන මෙතන. ඒ නිසා මේවා උපන්න කුසලය දුරු කරගන්නේ මෙන්න මේ විදියටයි. නූපන්න කුසලයේ නූපදවන්නේ මෙන්න මේ විදියටයි. නූපන්න කුසලයේ උපදවන්නේ මේ විදිය. උපන් කුසලයේ වර්ධනය කරන මේ හැම දෙයක්ම ප්‍රායෝගිකයි. සෑම මොහොතකම සතිමත් වෙන්නේ මේ විදිහටයි. ඒතර මේක කරන විදිහත් මේ කියන්නේ. ඒතර මේ කරනකොට අපි අර ගත්ත වට්ටෝරු ඔක්කොම ප්‍රයෝජනෙ ගන්නවා. මොකද ඒ ඔක්කොම බෙහෙත් වල ගුණ වෙයි. සතිය සති සමාධි ප්‍රඥා මේ ඉන්ද්‍රිය ධර්ම ටික ඒ වට්ටෝරුවත් මේකේ වැඩ. පාරමිතා 10 වට්ටෝරුවත් වැඩ. ආර්ය අෂ්ටාංග මාර්ගයේ අංග ටිකත් වැඩ. මේ සියලුම ධර්ම ඖෂධ වට්ටෝරු ටික සත්‍තිස් බෝධිපාර ධර්ම සියල්ලම මේක තුල සමථ විදර්ශනා ගුණ ධර්ම සියල්ලම එක මොහොතේ වර්ධනය. ඒ නිසා මේකට වීරිය වඩන්න ඕනේ අපි. වීරිය කියන එක එකයි. අපි ඊළඟ දවසේ අපි ඊළඟ සතිය හා සමාධිය ගැනත් පොඩි හැඳින්වීමක් කරගමු. ඉතින් මම මේ අද දේශනා තුළින් බලාපොරොත්තු වෙන්නේ මේ සම්මා වායාමය පිළිබඳ ඔබලාට යම් කරුණු කීපයක්. මේ කොහොමද මේක ප්‍රායෝගික වශයෙන් භාවනාවේදී අපි උපකාර කරගන්නේ? මේක අපි කතා කරන සමත භාවනාවේදී අර ආස්වාස ප්‍රාස්වාසයට සතිමත් වීම තුළ ඒකට ගන්න උත්සාහය, ඒක අඛණ්ඩව පවත්වා ගන්න උත්සාහය තුළ මේ සම්මා වායාමයේ අපි මාර්ගය තුළ එතනයි වැඩෙන්නේ. සමාධිය වඩන්න යනකොට තමයි මේක අපිට හම්බෙන්නේ. අතෝ මේ මල් පහන් පූජා කරන්න කියලා හෝ නැත්නම් තව මේ පින්දහම් කරන්න ගොඩනැගිලි හදන්න පන්සල් හදන්න වෙහෙර විහාර හදන්න ගන්න වීරිය නෙමෙයි මෙතන කියන්නේ. මාර්ගයේ වීරිය කියලා කියන්නේ කොහොමද? ආනාපාන සති භාවනාවේදී ඒ අඛණ්ඩත්වයේ පවත්වගෙන යන්න ගන්න වීරියයි. කෙලෙස් ධර්මයක් ඉපදුන එක දුරු කර ගන්න වීරිය හා නූපන් කුසල් ධර්ම උපදවන්න හා ඒවා දියුණු කර ගන්න උත්සාහය. ඒක හොඳට පැහැදිලි කරගන්න මේ සම්මා වායාමයේ කිව්වේ. අපි මේ වායා වීරිය කියලා කතා කරන්නේ මේ මල් පහන් පූජා කරන්න ඕන නැත්නම් දානමාන දෙන්න ගන්න වීරිය නෙමෙයි. මෙතන කියන්නේ සමාධියට අවශ්‍ය වීරිය. අඛණ්ඩව සමාධිය පුරුදු කරගන්න ඔබේ හිතේ තියෙන්න ඕනි ශක්ති ස්වභාවය, අවදිමත් ස්වභාවය. එහෙම නැත්නම් දිරිමත් කරන ස්වභාවය, පසුබහි නැති ස්වභාවයට අපි කියනවා සම්මා වායාමය කියලා. හොඳයි, සඳහා ඔබ හැම දිනාටම අවශ්‍ය ශක්තිය, ධෛර්යය, ආරක්ෂාව, ආශිර්වාදය මේ උතුම් ධර්මානුභවයෙන් ලැබේවා කියලා මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරමින් අද දවසේදීත් අපි සාකච්ඡා කළ මේ ධර්ම දේශනා කළ ධර්ම අනන්තානුභව බලයෙන් ඔබ හැම දිනාටමත් මේ ධර්මයේ ශ්‍රවණය කරපු අන්තර්ජාලයෙන් ඒ වගේම ගුවන් විදුලියෙන් ශ්‍රවණය කරපු සියලුම දෙනාටමත් නිදුක් නිරෝගී දිගාසිරි සම්පත් වගේම සෝසියම ධර්මාභෝධී පිණිස වේවා.